ओके देन देयर आर 25 पार्टिसिपेंट देयरफॉर आई थिंक इट इज बेटर टू स्टार्ट देन टुडे आई एम गोइंग टू टॉक अबाउट परफॉर्मेंस अप्रेजल कार्पल अगेम दिस इज वन ऑफ द मोस्ट इम्पॉर्टेंट एचआरएम एक्टिविटी बिकॉज आफ्टर वी आर हायरिंग पीपल वी नीड टू identify, we need to review whether the new worker or the current the workers in the organization, whether they are giving real contribution to the company or not. Then performance appraisal is the main activity. We are going to look whether the employee contribution is sufficient or not. Before I'm going to explain today's session, then I have a video. This video is was prepared for the not for you actually. It is for other student. Then the first part of this video I will play. Then I start the session. මේ video එක වෙනත් කණ්ඩායමකට ඉදිරිපත් කරපු වීඩියෝ එකක්. ඒකෙන් මම විනාඩි කිහිපයක් ඉතා වැදගත් වෙයි කියලා හිතෙන විනාඩි කිහිපයක් විතරක් මේකේ ප්‍රසන්ට් කරනවා. ඒකේ යම් කිසි ඉංග්‍රීසියෙන් කරන්නේ ඒක සිංහල අදහසකුත් මම දෙන්නම්. වීඩියෝ එක පේන්නේ නැත්නම් මට පොඩ්ඩක් කියන්න. Then before going to talk about performance evaluation, we have to get the idea about the overall employee behavior within the company. Then when we are concerning the organization, we can find the workforce behavior in different manner. Then a very excellent behavior present the very success of the organization. Then the first situation, contribution of all workers are excellent. All workers, we assume 100 workers, all 100 workers performance are excellent. Then opposite side of this situation, all of the workers contribution toward the organization remain as very poor, very poor level. Here I try to explain when we are concerning overall organizational workers or all organizational workers, then sometime all workers present excellent outcome. සේරම සේවකයෝ විශිෂ්ට මට්ටමින් වැඩ කරනවා වෙන්න පුළුවන්. In other way, the opposite side of the excellent workforce, that is poor workforce. දුර්වල සේවකය කණ්ඩායමක් ඉන්න පුළුවන්. ඒකට ඒ අයගේ දායකත්වය දුර්වලයි. සම්පූර්ණ සේවකීම දුර්වලයි. එතකොට අපට කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි සියලුම සේවකයෝ. අපි හිතුව 100ක් ඉන්නවා නම් 100ම excellent. අනිත් පැත්තට 100ම හරිම දුර්වල සේවක කණ්ඩායමක් ආයතනය තුල ඉන්න පුළුවන්. Contribution of all workers relatively poor. Then here poor, then here excellent. However, the reality is there are different workers in between poor grade and the excellent grade. Then some employees are excellent, some employees are poor, then there are different employees in between excellence and the poor. And then I think it is clear, then when we are categorized all workers as excellent and all workers are poor, then there is a line. Poor is the starting point, the excellence the ending point. Then usually in the practice, many workers report their performance in between performance and the excellent. බොහෝ වෙලාවට සෑම ආයතනයකම සේවකයෝ ගත්ත මේ සේවකයෝ දුර්වල සේවකයෝත් ඉන්නවා ඉතාම දුර්වල සේවකයෝත් ඉන්නවා ඉතාම විශිෂ්ට සේවකයෝත් ඉන්නවා බොහෝ ප්‍රමාණයක් ඉන්නේ දුර්වල මට්ටමේ ඉඳලා විශිෂ්ට මට්ටමේ කියන පරාසය තුල සමහරක් අය දුර්වලමත් නැහැ නමුත්
ඇවරේජ් උත් නෑ සමහරක් අය ඇවරේජ් සමහරක් අය ඇවරේජ් උන්ට වඩා ඉහළයි සමහරක් අය එක්සලන්ට් වලට ළඟයි අන්න ඒක තමයි සාමාන්‍ය ස්වභාවය සංවිධානයක් තුල ඉන්න සේවකෙන්ගේ that is the real picture or profile about the employee within the organization therefore the real nature of the company's second one contribution of all workers are presented with combination of poor good and excellent contributions then this situation can be explained again using a picture Here I use two criteria. One is performance, other one is behavior. Then performance measured as poor, good, and great. Behavior also measured as poor, good, and the great. Then is the situation. All the employee in the company. ඉස්සෙල්ලා කියපු විදිහට ආයතනයකින සේවකයෝ දුර්වලතාවයේ ඉඳලා විශිෂ්ටතාවයට ව්‍යාප්ත වෙලා තියෙනවා. ඒකට ඒ අදහසම ආපහු වෙනත් ආකාරයකින් තමයි මෙතන ඉදිරිපත් කරන්නේ. Then here we use two criteria. One is performance, other one is behavior. Performance of the employee, behavior of the employee. Then performance measured as poor, good, and great. Behavior also measured as poor, good, and great. කාර්යඵල දුර්වල සතුටුදායක සහ විශිෂ්ට විදියට බෙදලා තියෙනවා. චර්යාව සේවකයන්ගේ දුර්වල හොඳ සහ විශිෂ්ට විදියට බෙදලා තියෙනවා. ඒ අනුව අපි බලමු දැන් මෙතන තියෙනවා කොටු හතරක්. And great. Behavior also measured as poor, good, and the great. Then first situation. All the employees in the company present in great performance. As well as great behavior. So, මෙතන ඉන්න සේවකයෝ කාර්යඵලතිනුත් විශිෂ්ටයි චර්යාවතිනුත් විශිෂ්ටයි. එතකොට විශිෂ්ට කණ්ඩායම තමයි මේ පළවෙනි පින්තූරයෙන් පෙන්වලා තියෙන්නේ. All workers of the company presenting excellence of both performance and the behavior. Then the success of the organization is very high. We assume 100 workers are there, then all the workers' performance are excellent and the behavior also excellent. In the second situation, in this company, all the workers representing the middle of the performance and the middle of the behavior, then good performance as well as good behavior. The third situation, the performance and the behavior both remain as very poor level of all employees contribution toward the organization remain very poor because performance poor, behavior also poor. Then there are three. Up to this point, I explain all the workers may be a very excellent, so average or very poor. Then there are another categorization of employee we can see in the organization. Situations. In addition to these three, in another situation, the behavior of the workers are great, but the performance very poor. Very poor performance. Then other one, the performance is excellent, great, high, but the behavior is poor. Then there are five situations, but the reality of the organization is this one. Then several workers presented excellence, performance as well as behavior. In this context,
several workers presenting bad behavior as well as bad performance, poor behavior and poor performance. Then some workers are in the middle of the road, performance good, behavior also good. Then in this context, some employee presenting great performance but poor behavior, and some employee have good behavior but poor performance. Then what is the role of the human resource management? The role is try to develop the performance level of the employee who has good behavior, great behavior. Then try to enhance the great behavior of the worker who has great performance. Then the workers who having good performance and good behavior, try to increase their performance level as well as behavior level. Then poor workers, the company HRM try to increase the poor employee performance as well as behavior into the good situation. Good situation means great performance as well as great behavior. Then it is clear in the organization there are different type of employee, their contribution is different, their behavior also different. Then last point discussed this video here is as HR manager, HR section, what is the main task? The main task is upgrading their different difficulties or gap of the employee to achieve the organization, how developing their lacking areas sanvardhane karala ara great performance great behavior ekak gawata sevakiyo geinna puluwan nan anne gein ek tamai HRM eke pradhana karya wenne. Etoda HRM eke hema karanakota ikata godak parikshramayak daranna wenawa kalayak daranna wenawa. Etoda samanyen company ak me social service ekak nirey karanne company ak karanne laabu peena ekak. එතකොට ලාභ උපයනකොට අපි හිතමු poor performance poor behavior තියෙන workers-ලා තෝරගෙන තියෙනවා නම් වර්ධිලා හරි ඒ වගේ අයව අපි develop කරන්න investment එකක් කරනවද කියලා ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. කොහොම වුණත් දැන් එතෙන්දී අපට එන ප්‍රශ්නේ තමයි to trade off the achieving organizational objective and developing employee behavior and the performance sevakinge karyapala saha charyawa sanvardhane karanne investment ekak karanawada e investment ekak api vena deekata pawichchi kala profit ekak wedi karagannawada me sevake ayin karala then we can use dismiss the worker or ask to resign from the company because your performance is poor, your behavior also poor. Most of the time countries are practicing dismissing that type of people because the people are bringing the burden to the day-to-day management practices of the company. Therefore they try to use several strategies to dismiss or remove those people from the company. That is the reality. Then we will see the performance evaluation. What is the meaning of performance evaluation? Okay, that is, I think now you have idea about the company nature of the company, real nature of the company. Then we will see today topic performance appraisal.
Then as a result of presenting different behavior, different employee in the organization, then management need to assess whether their contribution is appropriate or not. Then the activity leading to measure the employee real contribution is called performance appraisal. අපි කාර්ය පළකීමක් කියලා කියන්නේ සේවකයන්ගේ අර සත්‍යදායකත්වයේ කොපමණ ලබා දෙනවද කියලා මැනල බලන කාර්යය තමයි අපි කාර්යඵල ඇගීම කාර්යඵල පර්ෆෝමන්ස් ඇප්‍රේෂල් පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් කියලා කියන්නේ. Then there is another term performance management. Then performance management is the broader concept rather than the performance appraisal. කාර්යඵල කළමනාකරණය කියලා තියෙනවා. ඒතකොට සේවකයෙක්ගේ කොහොමද කාර්යඵල කළමනාකරණය කරන්නේ කියන එක තමයි කාර්යඵල කළමනාකරණය විස්තර කරන්නේ. කාර්යඵල කළමනාකරණය එක කැලක් විදිහට තමයි පර්ෆෝමන්ස් ඇප්‍රේෂල් කියලා කියන්නේ. දැන් මේ පර්ෆෝමන්ස් ඇප්‍රේෂල් තමයි මුලින්ම ආපු concept එක මේ මෑත කාලීනව තමයි පර්ෆෝමන්ස් මැනේජ්මන්ට් කියන එක කතා කරන්නේ. පර්ෆෝමන්ස් මැනේජ්මන්ට් එකේදී ට්‍රේනින් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් එක තියෙන්න පුළුවන්, කැරියර් ඩෙවලොප්මන්ට් වගේ දේවල් එක තියෙන්න පුළුවන්. ඒක ටිකක් බ්‍රෝඩ් concept එකක්. මේකෙදී අපි ප්‍රධාන වශයෙන් බලන්නේ සේවකයාගේ contribution එක කොහොමද මනින්නේ කියන එක විතරයි. Okay, then we will review different idea relating to performance evaluation. Then performance appraisal, performance evaluation. Performance appraisal is a performance measurement. Performance measurement. It is measurement. Measurement tool, that is a performance measurement tool. The performance measurement tool measure the individual employee performance. Then performance management tool, it is a tool. Ek upakaranayak naththan kramavedayak me kramavedaya haraha api pudgalayage karyapala malinawa in variety of activities. කාර්යඵල මනින කොට අපි විවිධ කරුණු දිහා බලලා තමයි කාර්යඵල මනින. When we are going to assess the employee contribution, we are checking different things relating to job and the worker. Therefore, it is a measurement tool. Performance appraisal is a measurement tool. මනින උපකරණයක් කියලා අපි කියනවා. Then performance appraisal may measure such aspect of performance as unit produce කොච්චර නිෂ්පාදනය කළා තියෙනවද කියන එක අපේ කාර්යපාලවලදී මනින්න පුළුවන්. ඒ වගේම quality of individual overall works සමස්ත වැඩවල quality එක කොහොමද කියලා. Then unit produce mean the quantity terms. Then quality of individual work mean the qualitative terms. Then we can measure the employee performance through quantitative manner as well as qualitative manner. For the example, my performance can be measured through quantitative and qualitative method. For the example, quantitative, then number of hours, then I am delivering the lectures. Kochchara payagana deshana karala thiyena eka quantity ekak. Then second aspect, quality of the work. Quality of the work. What is the clear? Whether it is a clearly expressed idea, explainability, communication ability, rapport with the student. Different angle we can use to measure the quality of the work, quality of the performance. So what a hard palagi media pi. quantity එකයි quality එකයි දෙකම measure කරනවා අර measurement tool එක හරහා. Then develop and use of performance appraisal. Then here I give very simple idea regarding the performance appraisal development as well as usage. Then how to develop the performance appraisal? Start from job analysis. I think you can remember the job analysis. Rakya vishleshane in tamai performance appraisal ekak patang ganne kiyala
මේකෙදි කියලා. එතකොට රැකියා විශ්ලේෂණය කරාම අර එදත් ආපු ප්‍රශ්නයක් තමයි ප්‍රධාන ડોකියුමන්ට් දෙකක් එනවා. ජොබ් ડિස්ක්‍රිප්ෂන් එක ඊට පස්සේ ජොබ් ස්පෙસિෆිකේෂන් එක. ඊට අමතරව මම ඉදත් කිව්වා තුන්වෙනි එක තමයි performance standards හදනවා. Performance standard. Look in the job description and the specification. We can develop job standards. අපි හිතමු clerk කෙනෙක් නම් clerk කෙනෙක් වැඩ කළ යුතු standard එක මොකක්ද? Speed එක මොකක්ද? Number of letters ද? එහෙම නැත්නම් how to reply for the telephone calls. Telephone calls වලට කොහොමද answer කරන්නේ කියන එක. එහෙම නැත්නම් ඩිලේ වෙන වැඩ ප්‍රමාණය මොකක් හරි performance standards අපි හදමු. මෙන්න මේ performance standard තමයි අපි ගේන්නේ developing criteria නිර්ණායක develop කරා performance evaluation එක. Performance evaluation එක evaluation එකක් කරන්න බෑනේ standards නැතුව. Standards තියෙනවනේ. එහෙම නැත්නම් criteria තියෙනවනේ. මේ criteria සහ standard හදනවා අපි performance standards වලින්. ඊට පස්සේ ක්‍රයිටීරියා එක හරහා තමයි අපි අනිකුත් දේවල් එකතු කරලා performance appraisal system එකක් හදන්නේ. ඒක මේ වගේ proposal appraisal system performance appraisal system එකක් තියෙනකොට ආයතනයේ මේකෙන් generate කරනවා data set එකක්, information set එකක්. මේ data හරි information හරි lead කරනවා මෙන්න මේ HRM activities වලට. Then performance appraisal out come can be used for the different purpose of other HRM like training, compensation, placement, promotion, demotions, and personal research. Then how appraisal resource used to do the training activity. Then training එකක් දෙන්නේ training එකක් දෙන්නේ අඩුවක් තියෙනවා නම් දැන් හිතමු මට යම් කිසි දෙයක් පැහැදිලි කරන්න අපහැදිලි නම් මට යම් කිසි දෙයක් පැහැදිලි කරන්න බැරි නම් ඒකේ මට ගැටලුවක් තියෙනවා. එතකොට ඒ ගැටලුවට තමයි ට්‍රේනින් එකක් තියෙන්නේ. එතකොට මේ ගැටලුව හඳුනගන්නේ කොහොමද? අප්‍රේසල් එකකින්. පොද අපි හිතමු මේ සීරීස් එකේ වුණාට පස්සේ ඔයාලගෙන් ෆීඩ්බැක් එකක් ගන්නවා. ඒ ෆීඩ්බැක් එකේ ඔයාලා ලියනවා මෙයා විස්තර කරන දේවල් තේරෙන්නේ නැහැ කියලා. එතකොට සම්බන්ධතාවයක් සැලරිය එක අපි කොහොමද දෙනවා ඕටි කරත් ඕටිත් අපි දෙනවා හැබැයි බෝනස් ඉන්සෙන්ටිව්ස් වගේ දේවල් අපි තීරණය කරනකොට අපි බලනවා සේවකගේ පර්ෆෝමන්ස් when we are offering bonus or incentive or any other special benefit like offering a foreign tour then we are checking the performance of the employee කම්පැනින අපත සේවකයෙකුට අපි රට යන chance එකක් දෙන්නේ නැහැ. chance එකක් ආවොත් අපි chance එක දෙන්නේ කම්පැනි එකට ආදරෙන් වැඩ කරන මැරිල වැඩ කරන මිනිස්සෙක් ඉන්නවා. අන්නේ මෙනිකලා වැඩ කරන මිනිස්සෙට තමයි අපි compensation එක නැත්නම් reward එක අපි දෙන්නේ. එතකොට performance appraisal ඒ වගේ බලපානවා salary වලට. ඊට පස්සේ placement promotion වගේ දේවල් වලදී අපි විශේෂයෙන්ම බලනවා performance evaluation කොහොමද කියලා placement promotion වගේ දේවල් වලදී ඊට පස්සේ සේවකයෝ dismiss කරන වෙලාවකදී discharge කරන වෙලාවකදී අපි performance බලනවා දැන් අපි හිතමු හොඳ contribution එකක් දීපු worker කෙනෙක් ලොකු වරදක් කරොත් සමහරක් වෙලාවට company අයින් නොකර වෙන දඬුවමක් දෙනවා වෙන්න පුළුවන් මොකද ඒ පුද්ගලයා හොඳයි නමුත් යම් කිසි හේතුවක් නිසා වරදක් කළ තියෙන නිසා ඊට පස්සේ අපිට මේ performance evaluation පාවිච්චි කළ විවිධ පර්යේෂණයන් කරන්න පුළුවන් මෙහෙම ඉතින් ලංකාවේ කම්පැනි වල මේ HR related research කරන එක බොහොම අඩුයි it is very rare
done by the multinational company and the other company using human resource management or employ for their future development. Therefore, the research activities done by the company are remaining very low level. බොහොම අඩු මට්ටමක තියෙනවා. ගොඩක් වෙලාවට මේ කට්ටිය මාකටින් රිසර්ච් වගේ දේවල් කරනවා. මොකද ඍජුවම ඒවා ප්‍රොඩක්ටිවිටි එකට බලපාන නිසා. Then we will see what are the role of performance appraisal. Performance appraisal වල කාර්යභාරය නැත්නම් භූමිකාව මොකද්ද කියලා. Then different people explain different and in detail way of how performance appraisal make contribution to other things, but here I mention very simple and important role of performance appraisal. Then all the performance appraisal according to this slide can be categorized into two. One is administrative role, other one is development role. Then administrative role highly focus into organizational day-to-day management. Sangvidhane dainika karyan karanna tamai administrative role ekak pawichchi karanne. Then development purpose is highly focusing to develop the employee and the workforce of the company. Sangvidhane sevakayin sangvardhane karanna pudgala sangvardhane tamai development role ekak karanne. Then compensation, promotion, dismissal, downsizing, layoff, these things are administrative role. Meema thamai administrative role. Meeta amatharawa thiyena disciplinary action wage devulut apata meeki ganna puluwa. Me wage dewal administrative role. Me wage dewal karanakota api me performance appraisal ganna. තමන් ඉස්සෙල්ලා කිව්ව විදිහට බෝනස් වගේ දේවල් දෙනකොට උසස් වීම් වගේ දේවල් දෙනකොට ඉවත් කිරීම වගේ දේවල් කරනකොට ඩවුන් සයිසින් කියලා කියන්නේ සංවිධානයක ලේයර් එකක්ම අයින් කරනවා එක ලේයර් එකක්ම අයින් කරන වගේ අවස්ථාවක් අපි ඩවුන් සයිසින් කියනවා ඩවුන් සයිසින් කරන මේ කාලකදී ලේ ඔෆ් කියලා කියන්නේ తాවකාලිකව නතර කරන දැන් අපි හිතමු අනියම් වගේ සේවකයෝ ඉන්නව නැත්නම් తాවකාලික සේවකයෝ ඉන්නව නම් නිෂ්පාදනය අඩු නම් මේ වගේ වෙලාවකදී අපි සේවකයෝ తాවකාලිකව නතර කරනවා වැටුපක් සහිතව වැටුපක් රහිතව. එතකොට ඒ తాවකාලිකව නතර කරන්නේ මොන සේවකයේද කියලා තීරණය කරන්න අපිට පොපෝන්ස් අප්‍රේෂර් data set එක පාවිච්චි කරන්න පුළුවන්. මොකද හොඳ සේවකයෝ තියාගෙන ටිකක් අඩු හෝ පහළ සේවකයෝ තමයි අපි ගෙදර තියන්නේ. එහෙම නැතුව හොඳ සේවකයෝ ගෙදර තියලා නරක සේවකයෝ ආයතනයේ තියාගෙන पड़ी प्रश्नोट ले आफ कम प्रोडक्शन के सीआकिया डिमांड अड़काले अब सामान पनहदी पनहत्तम वेगा पनह तोरगाफॉमस अप्रेशन के डेटा अन तर मेवीन अडमस्ट्रेटिव रोल डेवलपमेंट रोल मुखाते डेवलपमेंट रोल परफॉर्मेंस अप्रेशन रिसोर्स explain the real picture about profile about the employee sevakayage reality eka api performance appraisal ekin hoa ganna etakota if the company feel the employee has several lacking area then we can develop this lacking area or remove this lacking area providing different strategies යම් කිසි අඩුවක් තියෙනවා නම් සේවකයෙකුගේ අන්නේ සේවකයෙකුගේ අඩුව නැති කිරීම සඳහා පර්ෆෝමන්ස් අප්‍රේෂල් වලින් අර අඩුව හොයා ගන්න සහයෝගයක් ලබා දෙන. Then identify strength, identify area of growth, developing plan, coaching and career planning. તો මේ වගේ දේවල් තමයි ડેવલપમેન્ટ එකට වෙන්නේ. සේවකයාව තියෙන දුර්වලතා මොනවාද? ශක්තියන් මොනවාද? ඊට පස්සේ කොහොමද परफॉर्मेंस में अडव सेवकती अडव नति करोनवा कोचिंग मोनवा कैरियर प्लानिंग करा परफॉर्मेंस अप्रेशन डेट सेट रिजल्ट परफॉर्मेंस अप्रेशन की संविधान मानव संपत् कलमनाकरण कार्य परफॉर्मेंस अप्रेशन के गुड दीवाल अभी सेवक सेवक
ප්‍රොෆයිල් එකක් ඇති කරගන්නේ මේ පර්ෆෝමන්ස් අප්‍රේෂල් වලින්. ඉන්න තමයි අපි කියන්නේ මෙයා හොඳයි මෙයා නරකයි මෙයා ආයතනයට වැඩක් නැහැ chance එකක් ආවොත් මෙයා තමයි මම ඉස්සෙල්ලා යවන්නේ මෙයාට තමයි ප්‍රොමෝෂන් එක දෙන්නේ කියලා අපි යම්කිසි ඩිසිෂන් ගන්න ඒ ඩිසිෂන් වලට බේස් වෙලා තියෙන්නේ ඒ ඒ සේවකයාගේ පර්ෆෝමන්ස්. ඔයාලට වුණත් ඔයාලගේ කම්පැනි වල වැඩ කරනකොට අයිඩියා එකක් ඇති මේ මිනිස්සයා වැඩ කරනවා මේ මිනිස්සයා ආයතනයට ලැබි මෙයා වැඩ කරනවා නමුත් ආයතනයට ලැබි නැහැ මෙයා ආයතනයට වැඩ කරන්නේත් නැහැ ලැබිත් නැහැ. සමහරක් වෙලට ආයතනයේ තියෙන දේවල් විනායක කියනවා. එහෙම නැත්නම් ආයතනයේ තියෙන දේවල් අරන් යනවා. මේ වගේ ආයතනයේ ඉන්න සේවකයෝ පිළිබඳ යම් කිසි ප්‍රොෆයිල් එකක් ඇති. ඒතර කුඩා මධ්‍ය පරිමාණ වෙනකොට අපිට පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් එක ලොකුවටම කරන්න උවමනාවක් නැහැ. මොකද අයිතිකාරයට නැත්නම් මැනේජින් ඩිරෙක්ටර්ට අයිඩියා එකක් තියෙනවා එක එක සේවකයා කවුද මොකද්ද කරන්නේ කොහේ ඉඳලා දෙන්නේ මේ වගේ දේවල්. හැබැයි කම්පැනි එක ලොකු වෙනකොට HR මැනේජර්ටවත් වෙන කාටවත් මේ සේරම සේවකයන්ගේ ඩේටා ඔළුවේ තියාගෙන ඔළුවෙන් ඇසෙස් කරන්න බෑ. එතකොට අපි ෆෝමල් සිස්ටම් එකකට යන්න වෙනවා. ෆෝමල් සිස්ටම් එකකදී අපි ෆෝම් එකක් හරි මොකක් හරි ක්‍රමයක් පාවිච්චි කරලා සේවකයන්ගේ කාර්යබල ඇගීම සිද්ධ කරන්න වෙනවා. Then who conduct appraisal? කවුද appraisal එක කරන්නේ? Who conduct performance appraisal? Then there are different people we can use as a person who going to evaluate the employee performance. First one is supervisory rating or supervisor. Then supervisor is the best. Why the supervisor is always dealing with the worker? The many time, majority of the time, a big proportion of the time of the employee dealing with the supervisor. Supervisor ekka thamai weda karanne. Then supervisor has good profile about each employee. Ek ek sevakaya gana honda pala addakimak nathak honda adahasak supervisor gawa thiyena. Ehenda we can use supervisor as a evaluator. Then manager, employee rating of manager. මැනේජර්ස්ලව අපට පාවිච්චි කරන්න පුළුවන් කාතකින් මේක අනිත් පැත්තට කියන්න පුළුවන් එම්ප්ලොයිස්ලව පාවිච්චි කරන්න පුළුවන් මැනේජර්ස්ලගේ පර්ෆෝමන්ස් වල දෙපැත්තම තියෙනවා මැනේජර්ස්ලට එම්ප්ලොයිස්ලට එම්ප්ලොයිස්ලට මැනේජර්ස්ල පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් ටීම් එකක් පාවිච්චි කරන්න. අපි හිතමු සුපර්වයිසර් කියන තනතුර විතරක් පාවිච්චි කරොත් බයස් එකක් එනවනම් මැනේජර් කියන තනතුර පාවිච්චි කරොත් බයස් එකක් එනවනම් අපිට පුළුවන් ඒ බයස්නස් එක නැති කරන්න ටීම් එකක් ගන්න. දෙන්න තුන් දෙනෙක් ඉන්නකොට දෙන්න තුන් දෙනාගේ රේටින්ග්ස් අනුව තමයි ඕවර්ඕල් රේටින් එක තියෙන්නේ. එතකොට අර වගේ අවාසියක් වෙන්නේ නැති වෙන්න පුළුවන් වාසියකුත් ඇති නොවෙන්න පුළුවන්. දැන් මා සුපර්වයිසර් එක්ක හොඳ යාළු නම් සුපර්වයිසර් මට හොඳ රේටින් එකක් දෙනවා. එතකොට ටීම් එකදී අපි අර හොඳ රේටින් එක ගන්න බැරි වෙන්න පුළුවන්. මොකද කිහිප දෙනෙක්ගේ ඉවැලියුේෂන් එකක් තියෙන නිසා. ඊළඟ එක තමයි self rating. තමන් තමයි තමන් ගැන හොඳටම දන්නේ. I know myself well than the other. Then I can tell my reality. මට මං ගැන ඇත්ත කියන්න පුළුවන්. ඒ හින්දා self rating එක තමයි මේ rating වලදී නැත්තම් කවුද rate කරන්නේ නැ කවුද evaluate කරන්නේ කියන එකේදී හොඳම ක්‍රමය but the issue is in the practice whether am I telling I am worst mama naraka sevake kiyala kiyaidda dan udaharanayak widita oyalata ugannala thiyena nam me wenakota lecturers la 10 dine mama kiyanne mage evaluation ekak awoth e 9 denata wada mama thamai honda kiyala samaharak kalata 9 denata wada palin inn puluwan 10 winiya wenna puluwan mama reality ekedi oyalage evaluation ekedi හැබැයි මට දුන්නොත් මා ඉවැලුවේට් කරන්නේ මම කියන්නේ නම්බවක්. එතකොට ලංකාව වගේ රටවල් වල නෙමෙයි ලෝකේ ඕනම රටක මිනිස්සු තමන් තමයි ඉස්සෙල්ල ඉස්සරහින් කියන්නේ. self rating එක දී තමන්ට තමන් රේට් කරන්න දුන්නොත් තමන් තමයි හොඳ කියලා අනිත් අය තමයි නරක කියලා කියනවා. එතකොට මෙන්න මේ self rating එකේ තියෙන issue එක තමයි අන්න ඒක. මොකද අපි reality එක දැනගත්තට when we are know you are going to evaluate me then I am telling I am the best because of getting high marks
ලකුණු උඩ ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න ඉහළ ප්‍රතිලාභ ප්‍රතිලාභ ලබා ගන්න මම කියනවා මම තමයි බෙස්ට් කියලා. Then we can avoid the errors of self rating from using outside raters. කිසිම කෙනෙක් දන්නේ නැති එක්ස්පර්ට් කෙනෙක් දනල් ඉවිල්වේට් කරනවා. එතකොට ඒක හොඳ unbiased rating method එකක්. Unbiased එක bias නෑ. Unbiased rating method එකක් उदाहरण हॉटल मट इन सी पर्फॉमस मम हॉटल मम द මම දන්නේ නැහැ. එතකොට අපි හෝටල් එක වැඩ කරන හැටි දන්නවා කියමු. නමුත් මේ සිටුේෂන් එක මම දන්නේ නැහැ. දැන් සමහරක් කාලාවට අපි දැන් මෙතෙන්දි වඩා වැදගත් දෙයක් තමයි අපි සේවකයන්ගෙන් මැක්සිමම් ප්‍රමාණයක් ගන්න ඉස්සෙල්ලා අපි සේවකයට අවශ්‍ය බේසික් ටික දීලා තියෙනවා. අපි හිතමු කුසියේ ඉන්න මිනිස්සෙට ගෑස් නැත්තම් එහෙම නැත්තම් හරියට වතුර නැත්තම් හරියට තුන පහ නැත්තම් හරියට එළවලු ගෙනත් දීලා නැත්තම් අපි මේ මිනිස්සයා ඒ බෑග්ග්‍රවුන්ඩ් එක හදන්න නැතුව මේ පැත්තෙන් හොඳ 5 ස්ටාර් හෝටල් එකක වගේ කෑම එකක් ඉල්ලන්න බෑනේ. ඒතර මේ මිනිස්සයා හාල් හොදන්න වතුර නැත්තම් තියෙන වතුර සීමිත ප්‍රමාණයක් නම් ඒකෙන් තමයි වැඩ කරන්නේ. ඒතර මේ මිනිස්සුවේ ලේන බතේ ගඳක් ගන්න පුළුවන්. හරිනේ. නමුත් අපි බත් එක දිහා බලලා ඉවැලියුේෂන් එකක් කරොතින් කුක් වැඩි කුක් හොඳ නැහැ කියලා අපිට කියන්න පුළුවන්. හැබැයි කුකින් අවුතින් කුක් කියන්න පුළුවන්. කෝ ගෑස් මෙතන ක්ලීන් කරන්න බෑ. මෙතන වතුර නැහැ. මේ තුන පහ හොඳ නැහැ. කොලිටි නැහැ. මේ ඉලවල් කොලිටි නැහැ. එතකොට එයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. එතකොට මේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක තමයි අපි පර්ෆෝමන්ස් ඉවැලියුේට් කරන්නේ. එහෙම නැත්නම් එක පැත්තකින් මොනවාද තනකොළ දාලා අනිත් පැත්තෙන් චීස් අපිට ගන්න බෑ. එතකොට අපි තනකොළ නම් දෙන්නේ ඒ හා සමාන අවුට්පුට් එකක් තමයි අපි ඇසස් කරන්න වෙන්නේ. එතකොට එළියෙන් එන පුද්ගලයා සමහරක් කාලාට මේ සිටුේෂන් එක මේ view එක දකින්න නැති වෙන්න පුළුවන්. එතකොට දැන් මේ එක එක පුද්ගලයින්ගේ තියෙන බයස්නස් එක හරි errors හරි weaknesses හරි නැති කරගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි මේ multi sourcing rate කියලා කියන්නේ. Multi sourcing rate වලදී ඔය පහුගිය කාලේ දැන් අවුරුදු 10ක් 12ක් වගේ කාලෙකදී වැඩියෙන් කතා කරපු දෙයක් තමයි 360 degree evaluation method කියන්නේ 360 degree degree එක 360යි 360යි කියලා කියන්නේ මොකද්ද අපි මෙහෙම එකක් ගන්නකොත් මෙතන 90යි මේක 90යි එතකොට මේක සරල රේඛාවක් වුණොත් මෙතන 90යි 90යි 180යි එතකොට එහෙනම් 360යි කියලා කියන්නේ මේ පැත්තත් කවර් කරනවා. එහෙනම් 360 ඉවැලියුේෂන් කියලා කියන්නේ මෙන්න මෙහෙම ඉවැලියුේෂන් එකක්. එතකොට මෙතන ඉන්නේ සේවකයා නම් කොහොමද 360 කවර් කරන්නේ? මේ පැත්තේ immediate boss. Immediate boss. මේ පැත්තේ subordinates. Supervisor කෙනෙක්, manager කෙනෙක් නේද? Subordinator. මේ පැත්තෙන් ඉන්නෝ peers. evaluation පහක result එකක් තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට අපි කියනවා 360 degree evaluation method කියලා. මේක ඉතින් තව කට්ටිය develop කළා 720ට. ඒ කියන්නේ මේ වගේ දෙගුණයක් නะ අරගෙන evaluate කරන්න ඕම කියනවා. නමුත් තියෙන practical barriers ගත්තොත් මම ඉස්සෙල්ලා කිව්වා self reporting එක ටිකක් bias හැබැයි යම් කිසි විදියකින් සේවකයේ දන්නවනම් ඉමීඩියට් බොසුත් ඇසස් කරනවා සබෝඩිනේටර් ඇසස් කරනවා පියර්ස්ලත් ඇසස් කරනවා
customers කට assess කරනවා කියලා එතකොට තමන්ගේ self evaluation එක යම් තාක් දුරකට අර maximum කියන point එකෙන් පරිහාට දානවා වෙන්න පුළුවන් හරි දුර්වල සේවකයෙක් නම් average විදියට දාන්න පුළුවන් මොකද අර කට්ටියගේ reports එන හින්දා හැබැයි ඉතින් මේ හතර දෙනාගේම report එකතු කරලා මේව combine කරලා එක figure එකක් ගන්න කොච්චර effort එකක් දරන්න ඕනද කොච්චර කාලයක් යනවද කොච්චර පොළ ප්‍රමාණයක් නැත්නම් මේ මිනිසුන්ගේ කාල ප්‍රමාණයක් යනවද මේ වගේ දේවල් ගත්තොත් ඉතින් ප්‍රායෝගිකව බොහොම අමාරුයි අපේ වගේ ලංකාවේ කම්පැනි වලට අපේ ලංකාව තාම දියුණු වෙමින් පවතින දුප්පත් රටක් විදියට අපිට කම්පැනි වලට ලොකු සල්ලි ප්‍රමාණයක් ඇත්තෙත් නෑ රටට සල්ලි ප්‍රමාණයක් නෑ ඒකට ඒ වගේ වෙලාවකදී මේ වගේ දෙයක් කරන්න කම්පැනි එක HRM සෙක්ෂන් එක ඩෙවලොප් කරන්නේ නැත්නම් ඒකට ගොඩක් අයව ගන්න තරම් ලොකු කැපැසිටි එකක් කම්පැනියට ෆයිනෑන්ෂල් ඇබිලිටි එකක් නැති වෙන්න පුළුවන් නමුත් ඉතින් න්‍යායාත්මක මේ වගේ ආකාරي දේවල් කරන්න පුළුවන් දැන් අර ඔයාලා දැකලා ඇති ආපිකෝහිකේ හිම සමහර කාලවලට මේ කවුන්ටර් එකේ ඉන්න යානු ළමයි අපි බඩු අරගෙන සල්ලි දීලා එළියට එනකොට හොඳට බලන්න ලොකු සුක්මේ ආපිකෝ සෙන්ටර්ස් වල තියෙනවා පොඩි මැෂින් එකක් තියෙනවා ඒකට තියෙනවා පොඩි රවුමක් අල්ලනවා මෙහෙම යා ටක් ගාලා අතදාලා අරගෙන ඊළඟ ගම්වලක වගේ හිඟට ගහපු රවුමක් කරගෙන හෙක්කලා අර මැෂින් එකට අල්ලනවා ඒ මැෂින් එකට අල්ලන්නේ hina මූණ hina වෙලා ඉන්න මූණ එතකොටතර කවුන්ටර් ඉන්න කෙනා මෙෂර් කරනවා හරි මෙයා සැටිස්සලා තමයි යන්නේ. එතකොට අපි තුමේ යා කවුන්ටරෙන් 100 දෙනෙක් 1000ක් එළියට දානවා නම් දවසට ඒ 1000න් කීයක් සතුට මූණුද කීයක් දුක් මූණක්ද පින්නන්නේ කියන කනුව එකක් තමයි සේවකගේ පර්ෆෝමන්ස් මෙෂර් කරන්න පුළුවන් අනිත් එකට සමස්තයක් විදියට ආයතනයට එන නැත්නම් ආපිකෝ ෂොපින් මෝල් වලට එන समस्त कस्टमर्स लगे की दिन एक हैप्पी थे की दिन एक अनहैप्पी थे क्या क्या ना पूरा एक एक तरह का आ रही है ना ऑर्गेनाइजेशन का परफॉर्मेंस इवैल्यूएशन ने हाँ रे दें सेकंड क्वेश्चन हाउ ऑफ्टन शुड अप्रेशल बी डन हाउ ऑफ्टन कुछ चल काल के टेस्ट रहे आगे दापे कार्य पला गया नहीं किया performance මේකත් හොඳයි වඩාත්ම ප්‍රැක්ටිස් එකේ තියෙන්නේ වන්ස් අ යර් කියන එක අවුරුද්දකට සැරයක් ඕනනම් ඉතින් අපිට මාස 3කට වගේ සැරයක් එහෙම නැත්නම් මාසයකට සැරයක් එහෙම නැත්නම් වීක්ලි ඩේලි අවර්ලි පයිපේට ඕනනම් කාර්යපලා ගන්න පුළුවන් තියෙන ප්‍රශ්නේ තමයි මොකද්ද දැන් අපි හිතමු අපි ආව ඉන්නවා කියලා සේවකයෝ දෙන්නේ ඔය දෙන්න නම් අපිට වීක්ලි ඇසෙස් කරන්න පුළුවන්. සතියේ ඉවර වුණාට පස්සේ මේ සතියේ මෙයා හොඳයි මෙයා නරකයි කියලා කියන්න පුළුවන්. හැබැයි අපි ගාව ඉන්නවා නම් සේවකයෝ 100ක්. ඒකට 100ක් සතිය ගානින් වැලියුවේට් කරන්න අමාරුයි. ඒකට ලොකු කාලයක් යනවා. ඒකට දැන් මේ කම්පැනිය දාලා තියෙන්නේ මේ HR කරන්න නෙවෙයි කම්පැනි මේන් ඔබ්ජෙක්ටිව් එක තමයි මොකක් හරි විකුණලා ලාභ ලබන එක. ඒකට ලාභ ලබන කම්පැනි එක 100 දිනක් වැඩ කරනකොට අයිතිකාරය හරි මැනේජර් කෙනෙක් හරි ඔහෙ වාඩි වෙලා දවස් 7 දවස් 7න් දවස් දෙකක් විතර ඒ කොහොමද B කොහොමද C කොහොමද කියා බලන්න ගියොත් වෙන වැඩක් නැති වෙන පුළුවන්. ඒකට ඒ වගේ වෙලාවකදී සතියකට කාඩ පලා කියලා වැඩක් නැති වෙන්න පුළුවන්. මාස 6කට වගේ සැරයක් කාඩ පලා ගියම අපිට ප්‍රමාණවත් වෙන්න පුළුවන්. ඒතර සේවකයෝ 5000ක් 4000ක් 5000ක් වගේ ඉන්න ලොකු කම්පැනියක් වුණොත් ඒ කම්පැනි අවුරුද්දකට වගේ සැරයක් කාර්යඵලය ගෙවීම හොඳටම ඇති. එහෙම නැතුව මාස 6කට කාර්යඵලය ගෙලා ඒත් ඉතින් ලොකු කාලයක් පරිශ්‍රමයක් දරන්න වෙනවා. අනිත් එක තමයි දැන් ලොකු කම්පැනියක් කියලා හරි පොඩි කම්පැනියක් හරි කියලා අපි
අවුරුදු දෙකකට සැරයක් කාඩ් පලා ගේනවනම් දැන් මොකද වෙන්නේ අවුරුදු දෙකකට සැරයක් කාඩ් පලා ගේනවනම් සමහරක් වෙලාවට දැන් බලන්න අවුරුදු දෙකක් මෙතනින් පටන් ගත්ත මෙතනින් පටන් ගත්තම එක මෙතන ඉවරයි ඒක ඊට පස්සේ දෙවෙනි එක මොන මෙතෙන් තමයි කාඩ් පලා ගියන්නේ කාඩ් පලා ගියනකොට සාමාන්‍ය මේ අවුරුද්දේ දේවල් මතක තියාගන්න පුළුවන් මේ අවුරුද්දේ දේවල් අමතක වෙන්න පුළුවන් මම මෙහෙට අමතර දෙයක් කියනනම් ඔය මේ කාලයේ සම්බන්ධයෙන් දැන් ඔයාලට නම් සමහරක් අය ඔය දැන් යුනිවර්සිටි කී ඉගෙන ගනිපු අය මේක දන්නවා දැන් දුවන්නේ සෙමෙස්ටර් සිස්ටම් එකක් සෙමෙස්ටර් එකක් කියලා කියන්නේ අවුරුද්දෙන් භාගයක් සති 15ක් උගන්වනවා විභාග තියෙනවා ඊළඟ සති 15 උගන්වන විභාග තියෙනවා. ඒක මේක තමයි ක්‍රම. අපි කැම්පස් පටන් ගන්නපු කාලේ විශ්වවිද්‍යාල පටන් ගන්නපු කාලේ ඔයාලෝ පරණ ෆිල්ම් බලලා ඇති. ඒ පරණ ෆිල්ම් වල කැම්පස් ලයිෆ් එක ගැන තියෙන කෑලිවල පෙන්නනවා මේ අර සමහරක් අය පහඩම් කරනවා බීසන් වල කකුල් දාගෙන, බිත්ති උඩ කකුල් තියාගෙන පහඩම් කරනවා පෙන්නනවා. ඒ පාඩම් කරන්නේ ඇයි දැන් උත්ෙන් පාඩම් කරන්න ඉන්නවා එහම පාඩම් කරන හේතුව තමයි ඒ කාලේ කියන්නේ මුල්ම විශ්වවිද්‍යාල සිස්ටම් එක තුල තිබුණේ දැන් අවුරුදු 3ක නම් ඩිග්‍රී එක පළවෙනි අවුරුද්දේ උගන්වනවා දෙවෙනි අවුරුද්දේ උගන්වනවා තුන්වෙනි අවුරුද්දේ උගන්වනවා ඊට පස්සේ විභාගය විභාගය කියන්නේ මොකටද පළවෙනි අවුරුද්දේ ප්‍රශ්න වල සබ්ජෙක්ට් වලටත් තියෙනවා දෙවෙනි අවුරුද්දේ වලටත් තියෙනවා තුන්වෙනි අවුරුද්දේ වලටත් තියෙනවා ඒක තමයි අපි තුන්වෙනි අවුරුද්දේ අන්තිම කියන්නේ අවුරුදු 3කට පස්සේ අවුරුදු දෙකට කලින් අවුරුදු දෙකකට කලින් ඉගෙන ගලපුව පාඩම් කරන්න ඕන මතක් කරන්න ඕන මතක් වෙනවද අමාරු ඒක මේ අමාරුව නිසා පසු කාලීනව යුනිවර්සිටි සිස්ටම් එක කිව්වා ළමයිට මෙච්චර රුටීන් කරන්න බෑ දේවල් ඔළුවේ තියාගන්න බෑ දේවල් ඒ හින්දා මේක අවුරුද්දකට ගේන්න ඕන ඊට පස්සේ කරදී අවුරුදු 3 නම් පළවෙනි අවුරුද්දි ගන්නේ විභාග තිබ්බා දෙවෙනි අවුරුද්දි ගන්නේ විභාග තිබ්බා තුන්වෙනි අවුරුද්ද ඉගෙනුවා විභාග තිබ්බා ඒ ක්‍රමයට විභාග තියෙන පටන් ඊට පස්සේ දැන් මේ අවුරුදු 20කට විතර කලින් ආපහු ආග්‍රීමෙන්ට් එකක් ආවා ජනවාරි පළවෙනිදා ඉගෙන ගන්න ළමයා දෙසැම්බර් 31 වෙනකොට අමතකයි ඒක වැඩි ළමයට දරන්න බෑ රිටේන් කරන්න බෑ උනේ ඒ හින්දා මේ කට්ටිය කියනවා සෙමෙස්ටර් එකක් ඒ කියන්නේ මාස 6ක් තුල උගන්වනවා උගන්වපු පුතේ අහනවා ඊළඟ මාස 6 තව දෙයක් උගන්වනවා ඒ දේ අහනවා ඒ විදිහට අවුරුදු 4ට අටපාරක් විභාග තියලා තමයි ළමයා එළියට දාන්නේ. මොකද මේ ඉවැලුවේෂන් එකේදී රිටේනින් මෙන්න මේ මං කිව්ව ඉෆෙක්ට් එක. මෙන්න මේ මං කිව්ව ඉෆෙක්ට් එක. අවුරුදු දෙකකට සැරයක් නම් අපි ඇසස් කරන්නේ පළවෙනි අවුරුද්දේ මුල් කාලේ වෙච්ච දේවල් අපිට මතක නැහැ ඇසස් කළා. පළවෙනි අවුරුද්දේ මුල් කාලේ දේවල් අපිට අමතක වෙන්න පුළුවන්. assess කරනකොට සේවකයාගේ කාර්යපාල. ඒතර මෙන්න මේ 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 දුර්වලතාවය නැති කරගන්න වඩාත්ම හොඳ ක්‍රමය තමයි annual basis එක performance evaluate කරන්න ඕනම level එක company එක කුඩා වෙන්න පුළුවන් මධ්‍යම වෙන්න පුළුවන් විශාල වෙන්න පුළුවන් ඊටත් එහා විශාල වෙන්න පුළුවන් once a year අපි evaluate කරනවා නම් ඒක ගොඩක් හොඳයි. Then next question, when should a praise be done? When? Kavadda? Then, api hai yaar ka kochchara kaale ekata sarayak killa meke deyanne when? Kavadda meka karanne? Etakota mekata pradhana pravesha dekak thiyenawa samaharak welawata thunak api katha karanne thunwene ekak prayogika nathi hinda man meka liyala ne. Dekak pradhana washeen thiyenawa apata puluwan do all the appraisals at once. One time, එකම වෙලාවකට අපි තුමා ආයතනයේ සේවකයෝ 1000ක් ඉන්නවනම් 1000ම කාර්යපල අගෙන එකම කාලයක් තුල අපි තුමු දෙසැම්බර් අන්තිම සති දෙකේ අපි කාර්යපල අගෙන a lot of work to do at one time. ඒතකොට ඒ වගේ වෙලාවකදී HR section එකෙන් evaluation එක ඉල්ලුවම හැම සේවක හැම supervisor කෙනෙකුටම හැම manager කෙනෙකුටම අපි තුන් ඉන්නවා සුපර්වයිසර් වර්කර්ස් ලා 20ක් ඒ 20 ගැනම වෙන වෙනම මේක පුරවන්න නැත්නම් ෆීඩ්බැක් එකක් දෙන්න මෙන්න එක එක සැරේට ඉවැලුවේටට ලොකු
කාට ප්‍රමාණයක් වෙනවා එක සැරේ සේරම ආගේ කාට පළක් යන ගියොත් overload overwork the supervisor all appraisal cover the same time period එතකොට සිය දිනාගෙම කාර්යඵල තියෙන්නේ ජනවාරි 1 වෙනිදා ඉඳලා දෙසැම්බර් 30 වෙනකම් 31 වෙනකම් එතකොට අපිට පුළුවන් සේවකයා A B C අතර comparison එකක් යන්න compare කරන්න පුළුවන් මොකද එකම period එකේ තමයි කාර්යඵල තියෙන්නේ Then second method, they can do each one on the employee's anniversary. Then, api avurudda gira sarayak nan kaade pala agiyanne api eke eka sevakaya aapu dawasa hari mokak hari ekak padanam karagena avurudda purama sevakiyage kaade pala agiyana. The appraisal process is spread over the whole year. Appraisal are not comparable. They don't cover the same time period. මේ කට්ටිය same time period එකක් නෙවෙයි. දැන් උදාහරණයක් විදියට ජනවාරි ආපු කෙනාගේ අපි ජනවාරි 1 වෙනිදා රෙක්‍රූට් කරපු කෙනාගේ ප්‍රොපෝසල්ස් බලන්නේ දෙසැම්බර් 31 වෙනිදා. හැබැයි අප්‍රේල් 1 වෙනිදා ගණපු කෙනාගේ පර්ෆෝමන්ස් ඉවරුවේ කරන්නේ ඊළඟ අවුරුද්දේ මාර්තු 31 වෙනිදා. එතකොට දැන් එකම period එකක් නෙවෙයි. period දෙකක් प्रश्न सीरियडे to be not get Okay, after this point, we review three questions. One is who is going to evaluate. Second one, how often we are going to evaluate. Then third one, when we are going to evaluate. Then what are the things we are going to evaluate? මොනවාද අපි අගය යන්නේ? සේවකයෙක්ගේ කාර්යඵල කියලා අපි මොනවාද අගය යන්නේ? Then there are different people propose different criteria that should be used to develop the performance appraisal. විවිධ පුද්ගලයෝ විවිධ නිර්ණායක ඉදිරිපත් කරලා තියෙන කාර්යඵල ඇගීම සඳහා. නමුත් බොහෝ ජනප්‍රිය ක්‍රමයක් තමයි traits behavior research කියන එක. මේකත් ඒ හා සමානව යනවා personal traits and characteristics. මේ traits කියන්නේ මොනවාද? ट्रेड्स ट्रेड्स की अलग क्या नहीं गति लक्षण के लाभ किया तंग अपिगाव गति लक्षण तीन मोनाद गति लक्षण हाँ अपि आवांकद अपि वांचनिकद अपि हाँ कमिटेड हिमने तंग वैदने डाक दूनम काम मेली द अपि ट्रेड्स गति मेने में वा अपि तो परफॉर्मेंस वैल्यूएशन रोटी हान हुआ Then trade mean what are our qualities? For the example, honest, dishonest, love, responsibility, commitment, loyalty. Those are the example for trades. Then trades are human. Then it is very difficult to measure. Then how we are measuring honest? Pudgalayage honest ekak kohomada maninne? Then එක කෙනෙක් කියනවා මෙයා ඔනස් කියලා තව එක කෙනෙක් කියනවා මෙයා ඔනස් නැහැ කියලා. අපිට
ඔනස්ට් කියන එක පුද්ගලයානුව වෙනස් වෙන දෙයක් හා පුද්ගලයානුව වෙනස් වෙන දෙයක් ඒක සබ්ජෙක්ටිව් සබ්ජෙක්ටිව් තත්වයක තියෙනවා प्रश्न प्रश्न पुलवांग පොයින්ට් එකක් තමයි මේ ට්‍රේඩ්ස් කියන ඒවා නැත්නම් කැරක්ටර්ස් කියන ඒවා ඉන් එක්ස්පෙන්සිව් ඩෙවලොප් ඇන්ඩ් යූස් not specify specialized by position from all workers are having those qualities දැන් අපි ආයතනිකට ඔනස්ට් කියන එක හැම කෙනාටම අදාළයි අපි තුමු රටේ ජනාධිපති තගමැතිටත් ඔනස්ට් එක අදාළයි प्रादेशिक भावी मंत्री तत्त्वदालाय जनाधिपति लेखम तत्त्वदालाय ग्राम सेवक तत्त्वदालाय कंपनी के सीईओ तत्त्वदालाय कंपनी के क्लीनिंग करने मनुष्य तत्त्वदालाय मैं बहुत क्वालिटीज विशेष रस्सा वाला नुवा विशेष वेन्न पुलवांग नमूद मैं क्वालिटीज बहुत विलावट है एक हां समान है इट पासे देवनी एक तमाई सेकंड criteria job behavior and creativity behavior then characters kiyala kiyanne lakshanayan then character ekin thamai behavior ke inne then behavior most of the time derived by the character of the person or trait of the person but the characters has one angle the behavior is another angle then behavior mean how behave within the company or the job රස්සාව තුල ආයතනය තුල හැසිරෙන්නේ කොහොමද කියන එක වැඩට පරක් වෙලා දින්නේ කලින් වැඩින් වැඩ වලින් යනවද දුන්නම වැඩක් ඒක නිකන් හිමිහිටද කරන්නේ එහෙම නැත්නම් මොනවාද කෑම පැය කොහොමද ගන්නෙ සේවකයොත් එක්ක සම්බන්ධතා ඇති කරගන්නේ කොහොමද කල්මනාකරුවොත් එක්ක සම්බන්ධතා ඇති කරගන්නේ කොහොමද මේවා behaviors නෝ characters නෙවෙයි correct එක හැබැයි යම් කිසි සපෝට් එකක් දෙනෝ බිහේවියර් එකට. ඒක බිහේවියර් එක අපි ඇසස් කරනවා. Then can focus on specific duties listed in the job description. අපි හිතමු pizza delivery කරන කෙනෙක් කියලා. එතකොට මෙයා on time deliver කරනවද? customer ගෙන් සල්ලි වැඩියෙන් ගන්නවද? නැත්නම් company එකට බොරු කරනවද? අන්න ඒ වගේ behaviors තමයි අපි බලන්නේ. Third එක තමයි work results and outcome output එක. එතකොට first one trait, second one behavior, third one results. Results කියන්නේ output එක. Then this is less subjective bias. This is objective. Then අර මම ඉස්සෙල්ලා කිව්වේ work outcome එක තමයි පැය කීයක් වම දේශන කරන්න තියෙනවද? දවස් කීයක් වම දේශන කරන්න තියෙනවද? එහෙම නැත්නම් රිසර්ච් කොච්චර කරන්න තියෙනවද? පොත් කොච්චර ලියලා තියෙනවද? කියලා ක්වොන්ටිටේටිව් ඩේටා එකක් දෙනවා නම් අපි ඒකට අවුට්කම් එක කියලා කියනවා. අපි ඉතින් හැමතිස්සම අවුට්කම් එක ක්වොන්ටිටේටිව් නොවෙනවා වෙන්න පුළුවන්. නමුත් බොහෝ අවස්ථාවලදී ක්වොන්ටිටේටිව් එක අවුට්කම්. දැන් උදාහරණයක් විදියට සයිකියාට්‍රික් කෙනෙක් ගාවට එන කස්ටමර්ස්ලා කස්ටමර්ස්ලා ගාන ක්වොන්ටිටිව් හැබැයි රිකවරි එක ක්වොන්ටිටේටිව් නොවෙන්න පුළුවන් ක්වොන්ටිටේටිව් වෙන්න පුළුවන් ඒක ටිකක් අමාරුයි කියන්නේ නමුත් බොහෝ අවස්ථාවලදී ක්වොන්ටිටේටිව් එකක් තමයි වර්ක් රිසල්ට් එක විදිහට අපි ගන්න. එතකොට දැන් අයිඩියා එකක් තියෙනවා මොනවාද අපි අහපු ප්‍රශ්න එකක් තමයි who conduct appraisal කවුද කාර්යබල අගයන්නේ then how often කොච්චර කාලයකට සැරයක්ද කරන්නේ දැන් අපි හිතමු immediate boss තමයි කාර්යබල අගයන්නේ
අවුරුද්දකට සැරයක්. අවුරුද්දකට සැරයක් ඉමීඩියට් බොස් කාර්යපලා කියනවා. කවද්ද කාර්යපලා කියන්නේ? දෙසැම්බර් 31ද සේවකේ අපොයින්ට්මන්ට් එක දුන්නු දවසද කියන එක තීරණය කරනවා. ඊට පස්සේ මොනවාද ගියන්නේ? සේවකයෙකි මොනවාද ගියන්නේ කියන එක ට්‍රේඩ්ස් බිහේවියර් රිසර්ච් වලින් කියන. එතකොට දැන් performance appraisal system එක නැත්නම් performance appraisal process එක යම් කිසි අවබෝධයක් තියෙනවා ඔයාලට කවුද කරන්නේ කොහොමද කොච්චර කාලයකට සැරයක්ද කරන්නේ කවද්ද කරන්නේ මොනවාද අපි අගයන්නේ කියලා කියන කරුණු හතර. එතකොට දැන් මෙන්න මේ work results sorry work trades behavior results කියන තුන ගත්තම අපි දැන් මේ ට්‍රේඩ්ස් බිහේවියර් රිසර්ච් කියන තුන විතර තිබුණා මදි. ඒක අපි පැහැදිලිවම ලියා ගන්න ඕන. පැහැදිලිව හදා ගන්න ඕන. ඒකට අපි කියනවා මොනවාද ක්‍රයිටීරියා ඩෙවලොප්මන්ට් කරනවා කියලා. Then at this point we have to develop the criteria to evaluate the employee performance. What is the meaning of criteria? Criteria එකක් කියලා කියන්නේ මොකක්ද? නිර්ණායකයක් කියලා කියන්නේ මොකක්ද? This is I think very familiar for our private life. For the example, when we are going to buy a shirt from a shop, then we use several criteria. අපි shirt එකක් ගන්න කඩේකට ගියාම, බත් එකක් ගන්න කඩේකට ගියාම, වෙන මොකක් හරි බඩුවක් ගන්න කඩේකට ගියාම අපි criteria පාවිච්චි කරනවා. මොනවාද criteria? Price, මිල බලනවා. Quality එක බලනවා. Color එක බලනවා. ඩියුරබිලිටි එක බලනවා. දැන් බලන්න හතරක්ම අපි ක්‍රයිටීරියා පාවිච්චි කරනවා. අපි හිතමු සාරියක් ගන්න යන ලේඩි කෙනෙක් බලනවා. ප්‍රයිස් එක කොහොමද? කලර් එක කොහොමද? ඩිසයින් එක කොහොමද? ඩියුරබිලිටි එක කොහොමද? ඈ මේ වගේ ක්‍රයිටීරියා බලලා තමයි අපි ප්‍රොඩක්ට් එක ඇසස් කරන්නේ. ඒ වගේම තමයි සේවකයෙක් ඇසස් කරනකොට අපි ක්‍රයිටීරියා පාවිච්චි කරනවා. එහෙම නැතුව අපට ඕවරෝල් සේවකයාගේ ඉවැලියුේෂන් එක කරන්න පුළුවන්. නමුත් හරි සිස්ටමැටික් පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් එකක් කරනවා නම් අපි සේවකයෙකුගේ හැම පැතිකඩයක්ම අරගෙන ඒවා තමයි ඇසස් කරනවා. එහෙමනම් අපි පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් එකේදී පර්ෆෝමන්ස් වලට අදාළ ක්‍රයිටීරියා ඩෙවලොප් කරගන්න ඕනේ. ඒක ක්‍රයිටීරියා බේස්ඩ් වෙන්නේ අර මම ඉස්සෙල්ල කිව්ව විදිහට ට්‍රේඩ්ස් behavior තුන්වෙනි එක results trade behavior results. එතකොට trades වලට අදාළව අපි criteria හදා ගන්නවා. behavior එකට අදාළව අපි criteria හදා ගන්නවා. ඊට පස්සේ result එකට අදාළව අපි criteria හදනවා. එතකොට trades වලට criteria 1යි 2යි 3යි වෙන්න පුළුවන්. behavior එකට 1යි 2යි වෙන්න පුළුවන්. outcome එකට 1යි වෙන්න පුළුවන්. එතකොට බලන්න performance evaluate කරනකොට 3යි 2යි 5යි ප්‍රශ්න 6ක් නැත්නම් criteria 6ක් අපි පාවිච්චි කරලා තියෙන performance evaluation එක. එතකොට අපි ඔකට කියනවා criteria කියලා. හැබැයි දැන් criteria එක තිබුණාමදි දැන් අපි හිතමු අපි කඩේකට ගිහිල්ලා සාරි එකක් ගන්නකොට මිල කියන රුපියල් 10000යි. හරිනේ. එතකොට 10000 කිව්වම අපිට sense එකක් තියෙන්න ඕන මොකක් සම්බන්ධයෙන්ද? මේ සෙන්ස් එක තියෙන්න ඕන මේක මිල වැඩිද මිල අඩුද නේ. දැන් අපි ඉතන ප්‍රයිස් කියන එක මෙෂර් කරේ කොහමද? How we are measuring the price. Price we are measuring using high price and low price. එතකොට price is measured through two standard high price and low price. High price and low price. දැන් උදාහරණයක් විදිහට අපි කියමු නියම සරල උදාහරණයක්. අපි හිතමු පුද්ගලයෙක්ගේ අපි පාට කියන්න ඕන. අපි හිතමු අපි දන්න යාළුවෙක් ගැන අපි තව යාළුවෙකුට විස්තර කරනවා. එතකොට එයා දන්නේ නැහැ. දැන් අර අපි විස්තර කරන එක නේද? එතකොට අපි කියනවා අර අපි දැන් ඔන ක්‍රයිටීරියා පාවිච්චි කරනවා. උස, කෙට්ටු, කොණ්ඩෙ කළු, ඊට පස්සේ නිතරම hina වෙලා ඉන්න ඔන ක්‍රයිටීරියා. ඊට පස්සේ දැන් අපි හිතමු අපි මෙයා සුදුයි කියන එකත් අපි ආපහු කියනවා මේ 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 සුදු දැන් යාගේ කලර් එක අපි කියනකොට අපි කලර් එක මෙෂර් කළා කියන්නේ මොකද්ද අපි කියනවා එයා කළුම කළු පාට කෙනෙක්
කළුම කළු පාට කෙනෙක්. ඒකට බලන්න බලන්න කලර් එක අපි පාවිච්චි කරලා තියෙනවා pure black වල ඉඳලා pure white වලට. අර මං performance man වගේ. ඒකට අපි කියනවා එයා කට්ට කළුයි. එහෙම නැත්නම් එයා සුදුම සුද්දෙක් වගේ සුදුයි. එහෙම නැත්නම් අපි කියනවා ටිකක් එයා සුදුයි. එහෙම නැත්නම් fair එයා නිකන් average ටිකක් කළුයි. දැන් බලන්න කලර් කියන එක අපි මෙෂර්මන්ට් කිහිපයකට ගත්තා. pure black, pure black, black, average, white, fair, white and pure white. ඒකට එකයි දෙකයි තුනයි හතරයි පහයි හයක්. කලර් කියන එක ස්ටෑන්ඩඩ් හයකින් තමයි මැරලා තියෙන්නේ. එතකොට අර මෙන්න මෙතන හදපු හැම ක්‍රයිටීරියා එකකටම අපිට ස්ටෑන්ඩඩ්ස් හදන්න වෙනවා. ඒ ස්ටෑන්ඩඩ් දිහා බලාගෙන තමයි අපි ලකුණු දාන්නේ නැත්නම් ඇසෙස්මන්ට් එක කරන්නේ. එහෙම නැත්නම් අපිට එක එක දේවල් ලියයි අපි පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් වල. දැන් උදාහරණයක් විදිහට ප්‍රශ්න පත්‍රය අපි ප්‍රශ්නයක් අහුවම ඔයාලා ඕන තරම් දේවල් ලියනවානේ. සමහරක් ඒවා අදාළයි, සමහරක් ඒවා අදාළ නැහැ, සමහරක් වෙලාවට මේ විශ්ේ තියෙනවා නෙවෙයි. අන්නේ වගේ වෙන්න පුළුවන් පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් එකක්. මේ වගේ අර ක්‍රයිටීරියා හදලා ස්ටෑන්ඩඩ් හදලා තිබුණේ නැත්නම්. When I assume you have idea about what is the criteria, what are the criteria and how to develop the standard. Okay. Then we will move to discuss about performance appraisal method. Then there are different performance appraisal method. Then here say once we decide which results mona pratilabe prati phale saha which behavior mona charyawada we want to measure, then we next need to decide how to measure those results and behavior, and then how to measure. Then there are different performance evaluation techniques. Then these techniques some people categorize in different main categories. Then I here use three or four main categories. Then first one is category rating method. Category rating method. Rating එකක් කරන්නේ category wise. The simplest method for appraising performance are the category rating method, which require manager to mark an employee level of performance on a specific form divided into categories of the performance. Then we are using categories of performance. Then looking the categories of performance, the manager evaluate the employee level. සේවකයාගේ මට්ටම අපි කාර්යඵල මට්ටම අපි ගණනය කරන්නේ category මේ කාර්යඵල category කිහිපයක් දිහා බලන්න. ඒතර මේ වගේ category rating method එක යටතේ අපිට තියෙනවා පළවෙනි එක graphic rating scale කියලා. මේක සිංහලෙන් කියනවා ගුණ පරිමාණානු අගීම් ක්‍රමය කියලා. මේක බොහොම this is very famous method, very simple method. Then most of the small and medium company can use this method because of the simplicity. බොහොම සරල කාර්යඵල ඇගීම් ක්‍රමයක් මේක. බොහොම සරල කාර්යඵල ඇගීම් ක්‍රමයක්. දැන් අනිත් එක තමයි මෙතෙන්දි මම කියන්න ඕන. දැන් මේ මං කියන්නේ මේක සරලයි, මේක හොඳයි මේ small and medium company වලට කියලා. ඇත්තටම දැන් අපි හිතමු මේ කාරණෙන් එහා දෙයක් මං කියන්නේ. අපි හිතමු කම්පැනියක් තියෙනවා, හරි ලොකු කම්පැනියක්. අපි හිතමු සේවකයෝ 10,000 වගේ ඉන්න එකක් කියලා. ඒතර මේ වගේ කම්පැනි එක තාම performance evaluation system එකක් නෑ. තාම නෑ. එතකොට performance evaluation system එකක් හදන්න අපි කම්පැනි එකට දුන්නොත් කම්පැනි එක ඇවිල්ලා හරි පුද්ගලෙක් හරි ඇවිල්ලා performance evaluation එකක් හදන ලොකු හරි හොඳ performance evaluation එකක්. එතකොට මේක මේ අයට ගෝචර වෙයිද කියන ප්‍රශ්නයක් එනවා. හරිනේ.
දැන් උදාහරණයක් විදිහට අපි හිතමු අපේ ලංකාවේ ගවර්න්මන්ට් සෙක්ටර් එකේ අර ඉන්සෙන්ටිව් මේ ඉන්ක්‍රිමන්ට් එක දෙන්න පොඩි ෆෝම් එකක් එනවා. මටත් එනවා ෆෝම් එකක්. මගේ ඉන්ක්‍රිමන්ට් එක අවුරුද්දට 1000 ගන්නවා. ඉතින් ඕක බොහොම සරල ඉන්ක්‍රිමන්ට් එකක්. කොච්චර ලෙක්චර්ස් කරලා තියෙනවද? මීටින් වලට ඇවිල්ලා තියෙනවද? අරකද මේකද කියලා පිටු තුනක් A4 සයිස් මේ ප්‍රති තුනක් තමයි තියෙන්නේ. විනාඩි 10 ෆිල් කරලා දෙන්න පුළුවන්. එතකොට හෙඩ් එක සයින් කරනවා, බීන් සයින් කරනවා, VC කාට යනවා, VC සයින් කරනවා. අර ඉන්ක්‍රිමන්ට් එක දෙනවා බොහෝ වෙලාවට. 99.99%ක්ම ඒක තමයි වෙන්නේ. ඉතින් දැන් මේ මීට අවුරුදු ගානකට කලින් මේ ලොකු ප්‍රශ්නයක් ආවා. අර බංක දවසකුත් කියවා රෙපුටවත්තසගේ කතාව ඒ කාලේට පස්සේ ආපු කතාවක් මේක. මේ සමහරක් ඉන්සෙන්ටිව් කියන්නේ මේ ඉන්ක්‍රිමන්ට් එක ඔහේ පුරවල යනවා මේක මීට වඩා විධිමත් විය යුතුයි කියලා අදහසක් ආවා සෙනෙට් එකේ. එතකොට ඒ විදිහට එහෙම ආපු හින්දා මේක පවරනවා එක්තරා සීනියර් මෙම්බර්ස්ලට මේක හදන්න කියලා හොඳ ඉවැලියුේෂන් ෆෝම් එකක්. performance evaluation form එක. දැන් මේ evaluation form එක හදන්නේ කොහටද? ලංකාවේ ඉගෙන ගත්තේ ඇයි කියන නැත්නම් උපාධි තියෙන බුද්ධිමත් ඇයි කියන අය ඉන්න ලෝකෙටම උගන්නන විවිධ විෂයන් උගන්නන ආචාර්යවරු ආචාර්යවරු ඉන්න තැනට තමයි performance evaluation එක හදන්නේ කියන්නේ. ඉතින් දැන් මේ අය මේ කට්ටිය එකතු වෙලා හුරුද performance evaluation එකක් හදන්න පුතු ගානක් තියෙනවා. ඒකේ හනවා මේ අවුරුද්ද තුල උගන්නපු දේශන කොච්චරද, ඊවයිසේ ළමයිගේ ෆීඩ්බැක් කොහොමද, මේ අවුරුද්ද තුල පබ්ලිෂ් කරපු ආටිකල් කීයද, මේ අවුරුද්ද තුල ජර්න් කොන්ෆරන්ස් වලට ගියපු ප්‍රමාණය කොච්චරද, කොන්ෆරන්ස් වල ප්‍රසන් කරපු ප්‍රමාණය කොච්චරද, මේ කාලේ පොත් ලියලා තියෙනවා නම් කොච්චර ලියලා තියෙනවද, මේ කාලේ විවිධ තැන්වල උගන්වලා තියෙනවා නම් කොච්චර උගන්වලා තියෙනවද, විවිධ ආයතන වලට උපදෙස් දීලා තියෙනවද, මේ විදිහට විශාල ප්‍රශ්න ප්‍රමාණයක් අහලා තමයි ඉවැලියුවේට් කරන්නේ. මේක සෙනෙට් එකට දැම්මම සෙනෙට් එකේදී සේරමයි කියනවා මේ ඉවැලියුවේෂන් එක හරි හොඳයි කියලා. එක්කෙනෙක් කියනවා මෙන්න මෙහිම කතාවක්, මේ ඉවැලියුවේෂන් එක හරියටම හරි, මම මේක ප්‍රතික්ෂේප කරන්නේ. හැබැයි තියෙන ප්‍රශ්නේ ඒ කාලේ ඇත්තටම අපේ ඉන්ක්‍රිමන්ට් එක රුපියල් මම හිතන්නේ ඒ කාලේ රුපියල් 800 600 වගේ. එතකොට අහනවා මෙච්චර ලොකු ෆෝම් එකක් පුරවලා රුපියල් 600ක් ගන්න මොන මොඩේද? මේ ෆෝම් එකේ තියෙන කරුණු වලට අනුව ඉන්ක්‍රිමන්ට් එක දෙනවා නම් අඩුමතනම රුපියල් 5000ක් 10000ක්වත් දෙනවා. 10,000ක් දෙනවායි කිව්වොත් ඉන්ක්‍රිමන්ට් එකේ අපි ඔන්න මුළු අවුරුද්ද පුරාම ලෙක්චර්ස් කරන ගමන් පොත් ලියාගෙන රිසර්ච් කරගෙන හෙන්න දෙයක් කරලා අපි අර අවුරුද්ද අවසානයේ අර ෆෝම් එක ෆිල් කරා. එතකොට ඔන්න කන්ට්‍රිබියුෂන් එකක් එනවා රුපියල් 600ට. සමහරක් දැන් පොතක් පබ්ලිෂ් කරන්න අපි කොච්චර ලක්ෂ ගණනක් වියදම් කරනවද? ආටිකල් සමහරක් ආටිකල් වලට අපි කොච්චර රටවල් වල ආටිකල් වලට ඩොලර් ගණන් ගියන්නේ. එතකොට ඒවත් එක්ක රුපියල් 600 ඇති වැඩක් නෑ. එතකොට අර බලන්න රියැලිටි එකක්. ප්‍රැක්ටිස් එකයි රියැලිටි තියරි එකයි ප්‍රැක්ටිස් එකයි අතර වෙනස. දැන් ඒක මම කිව්වේ ලොකු කම්පැනි එකක් වුණත් අපි හිතමු දැන් ඔයාලගේ කම්පැනි එකක් කියලා වර්කර්ස්ලා 200ක් විතර ඉන්න. ඒ වර්කර්ස්ලගේ සමහරක් අය අන් එඩියුකේටඩ් ඔර් ලෝ එඩියුකේටඩ් අයට ඕ ලෙවල් ඒ ලෙවල් වත් නැති අය ඉන්න පුළුවන්. ඒකට ඒ වගේ තැනකට ගිහිල්ලා අපි දඩ ෆෝම් එකක් දීලා මේක ලියලා දීපන් කිව්වොත් ප්‍රයිවට් සෙක්ටර් එකේ ඉන්න ඌ බැන බැන ලියයි. ගවර්න්මන්ට් සෙක්ටර් එකේ වුණොත් මොකද වෙන්නේ? ඌ ස්ට්‍රයික් කරයි. එතකොට දැන් කොච්චර ලොකු කම්පැනි එකක් වුණත් අපි PE සිස්ටම් එකක් ඉන්ට්‍රඩියුස් කරන්න යනවා නම් පළවෙනි ස්ටෙප් එක බොහොම සරල PE ෆෝම් එකක් වෙන්න ඕනේ. සමහරක් වෙලාවට පිටු භාගයක් උනත් කමක් නැහැ. මොකද ඉස්සෙල්ලම අපි බලන්නේ ඇත්තටම සේවකයාගේ කන්ට්‍රිබියුෂන් එක නෙවෙයි එතෙන්දී. අපි ඉස්සෙල්ල බලන්න ඕන සේවකයා මේ සිස්ටම් එකට ඇඩැප්ට් කරගන්නේ කොහොමද කියලා. ඇඩැප්ට් කරලා අවුරුදු දෙක තුනක් ගියාට පස්සේ පුළුවන් අපිට මේ ෆෝම් එක ටික ටික ඇලී එකතු කර ලොකු ෆෝම් එකක් දක්වා ඩිවලොප් කරන්න. හැබැයි පළවෙනි සැරේදීම අර ලොකු ෆෝම් එකක් අපිට දාන්න බැරි වෙන්න පුළුවන්. හරි.
ඒක මම කියන්නේ graphic rating scale එක small and medium company වගේම බණහත් වැඩගත් වෙනවා company එකක් PE system එකක් implement කරන්න යන අවස්ථාවේදී පාවිච්චි කරනවා. එතකොට දැන් මොකද්ද මේ graphic rating scale එක කියලා කියන්නේ? Allow the rater to mark an employee performance on a average sorry on a range range එකක් තුල සේවකගේ කාර්යඵල ලකුණු කරන්න දෙනවා නම් ඒකට අපි කියනවා graphic rating scale එකක් කියලා. Because of its simplicity the method is most frequently used. දැන් අපි බලමු example එකක්. මේ තියෙන graphic rating එකේ දැන් ඉස්සෙල්ලා මම කිව්වා මේක තියෙනවා කියලා performance on a range range එකක්. range එකක් මෙන්න range එක අපි අහනවා quantity of work quantity එක satisfied fair sorry unsatisfied fair satisfied good outstanding අපි category පහකින් තමයි මේක assess කරන්නේ ඊට පස්සේ quality of work කියන එකත් අපි මනින්නේ range එක මේ range එක range එක මොකද්ද unsatisfactory to outstanding or extremely satisfactory extremely dissatisfaction extremely satisfaction මේ range එක තුල තමයි අපි මේ evaluation එක කරන්නේ ඒ වගේම බලන්නකො මේ criteria බොහොම broad criteria quantity quality knowledge attitude dependability cooperation මේවා හරි broad criteria මේ broad criteria පාවිච්චි අරගෙන range එකකට දාලා අපි මැසේජ් කරනවා නම් අපි කියනවා graphic rating scale එකක් කියලා මම එකට තව උදාහරණයක් දෙන්නම් මේවා ගේම් උදාහරණයක් මේ තියෙන්නේ එන්නේ වගේ එකක් බලන්න මේක තියෙනවා employee review employee name department reviewer date period of review reviewer title then excellent good fair poor මේකේ හතරයි මේ හතර තුල තියෙනවා අර මං කිව්වා වගේ හරි broad sub මේ subjective criteria अमारु क्राइटेरिया ऑनेस्टी प्रोडक्टिविटी वर्क क्वालिटी टेक्निकल स्किल वर्क कंसिस्टेंसी एंथुसियाज्म कोऑपरेशन एटीट्यूड्स इनिशिएटिव मेवागे ऑब्जेक्टिव नेति सब्जेक्टिव क्राइटेरिया तमाय पाविच्चि करला तियेनवा मेवागे एक टॉपिक कियनवा मोकद्द ग्राफिक रेटिंग स्केल एकक कियला graphic rating scale එකක් කියලා. Then next method is checklist. Checklist එකක්. Checklist කියන්නේ ඔය දැන් ඔය company වලින් එහෙම අපි තුමු එළියට බහිනකොට සමහරකට checklist තියෙනවා මොනාද කියලා අපි check කරන්නේ. අන්නේ checklist එකක් විදිහට අපිට performance evaluation පාවිච්චි කරන්න පුළුවන් form එකක් නැත්නම් ක්‍රමයක් විදිහට. The checklist is composed of a list of statement or words. Composed of a list of statement or words. අපි statement කිහිපයක් දීලා තියෙනවා. වාක්‍ය කිහිපයක් දීලා තියෙනවා. ඒ වාක්‍ය තුල rank කිරීලා තමයි කරන්නේ. Raters check statement most representative of the characteristic and performance of employee sevakayage characteristics ha performance diha balagena ara check statement වලට rank කිරීමක් තමයි කරන්නේ මේ තියෙන උදාහරණය the following are the typical example typical checklist statement
then can be expected to finish work on time. මේක yes නම් yes, no නම් no දාන්න පුළුවන්. එහෙම නැත්නම් හරියක් දාන්න පුළුවන්. මොකක් හරි rating එකක් කරන්න. 1 2 3 4 5 කියලා ඕන නම් rate එකක් දාන්න පුළුවන්. Seldom agree to work overtime. Is cooperative to helpful. Accept criticisms. Accept for self improvement. Kota yes nam yes, no nam no. Netang ekanang ekak deka nan deka bindu nan e vidiyata daagena yana pala checklist ekak de. Then second categorization. Comparative method, sansandhanatmaka krama, comparative method. The comparative method requires that employee directly compare the performance of their employees against one another. And then here we are measuring performance comparing the other workers. Then wala magi karyapala agena kota walata gannapu wenak sir kenekge karyapalak ekka thamai balana. උද්‍යංග සර් මෙහිම ඉගැන්වුවා මෙයා මෙහිම ඉගැන්වුවා ඒතර දැන් ඔයාලා පර්ෆෝමන්ස් ඉවැලියුවේට් කරන්නේ තව කෙනෙක්ව බේස් කරගෙන මෙයා අනුව මෙයා හොඳයි මෙයා අනුව මෙයා හොඳයි මෙයාගේ මේ පැත්තට වඩා මෙයාගේ මේ පැත්ත හොඳයි මෙයාගේ මේ පැත්තට වඩා මෙයාගේ මේ පැත්ත හොඳයි අපි ඇසස් කරන්නේ තව කෙනෙක්ව කම්පයර් කරගෙන ඒතර ඒ වගේ මෙතන තියෙනවා කිහිපයක් එකක් තමයි රෑන්කින් ranking method consists of listing all employees from highest to lowest in performance. අපි simple ranking එකක් ගත්තොත් අපි හිතමු සේවකයෝ then we assume there are only 5 workers A B C D E. Here A B C D E. Then criteria 1. We assume knowledge. Then knowledge. Then we are concerning the knowledge. Knowledge kena criteria ka hitala. Then we are ranking. C is the best. E is the second best. D is the average. Then B is the fourth one. A is the last one. Then criteria 2. We assume cooperation. Then E is the one. B is the second. C is the third. A is the fourth and the fifth is the B. Then criteria 3. We assume honesty. Then D is the one, C is the second, E is the third, then B is the fourth and the last one is the A. We assume only 3 criteria we are used to evaluate the employee performance. Then according to this table, 5, 9, 1, 4, 4, 8, B, 9, 1, 3, 4, B. Then 3, 6, 4, C, 3, 6, 4, D, 6, 4, E. මේ තුන් දෙනාටම තියෙන 6 ගානේ මෙයාට 13යි මෙයාට 14යි ඒ අනුව මේ ABCD කියන අය අතරින් මේ ACDE කියන සේවකයෝ තුන් දෙනා තමයි මේ සෙක්ෂන් එකේ ඉන්න හොඳම පර්ෆෝමන්ස් තියෙන තුන් දෙනා. ඒතර ඊළඟට B අන්තිමේට ඉන්නේ A. ඕක තමයි සිම්පල් රෑන්කින්. දැන් මෙතන අපි ගත්තේ ක්‍රයිටීරියා වයිස්. ඕනනම් ක්‍රයිටීරියා වයිස් නැතුව එකම අවස්ථාවෙන් A B C D E ගත්ත ඕවර්ඕල් ඇසෙස්මන්ට් එක අරුව C 1 D 2 B 3 එහෙම කියලා තෝනන් අපිට ඇසෙස් කරන්න පුළුවන්. අපි ඔකට කියනවා සිම්පල් රෑන්කින් මෙතඩ් කියලා. අපි ඔඩි විනාඩි 10ක බ්‍රේක් එකක් ගන්නවා.
මම 11යි කාලට එන්න. ඔකේ සර්.
Okay, then simple ranking. sorry. Then the next comparative method is paired comparison method. Paired comparison method. A, B, C, D, E කියලා save කයෝ පස් දෙනෙක් ඉන්නවා. එතකොට ආපහු මේ පැත්තට A, B, C, D නම් කරගෙන තියෙනවා. එතකොට අපි බලනවා A සහ B ගත්තම කවුද හොඳ B? B ට ධන දාලා තියෙනවා. ඊට පස්සේ A සහ C ගත්තම C තමයි හොඳ. A සහ D ගත්තම ඒ තමයි හොඳ. එතකොට බලන්න මේ තියෙන A සමග D ඒට තමයි ලකුණ ගිහින් තියෙන්නේ. ඊට පස්සේ A සමග E ගත්තම E නරකයි. එතන මේ පැත්තෙන් ගත්තම Aට ප්ලස් එක වැටලා තියෙනවා. අතර පහදෙන්නේ ආයතනයේ සේවකයෝ පහක් ඉන්නවා නම් මේ පහ දෙනා දෙපැත්තට තියාගෙන බලනවා. A B කොහොම අතර කොහොමද? A C අතර කොහොමද? A D අතර කොහොමද? A E අතර කොහොමද? ඊට පස්සේ අපි B ගන්නවා. B අරගෙන B සහ A දැනටමත් අපි ඇසස් කළේ ඉවරයිනේ. B B එක නෑ B C එක බලනවා. B C එක බැලුවම C නරකයි B හොඳයි. B D එක ගත්තම D නරකයි B හොඳයි. B E එක ගත්තම E නරකයි B හොඳයි. නැත්නම් best work වෙන්නේ B. ඊට පස්සේ C ගත්තම දැන් අපි ගත්ත A B ගත්ත A C ගත්ත A D ගත්ත A E ගත්ත B C ගත්ත B D ගත්ත B E ගත්ත. දැන් තියෙන්නේ මේ තුන් දෙනා අතර. C D ගත්තම C සහ D compare කරාම D තමයි හොඳ. C නෙවෙයි. ඊට පස්සේ C E ගත්තම C තමයි හොඳ. E නෙවෙයි. ඊට පස්සේ D E ගත්තම D E තමයි හොඳ. නේ? E තමයි හොඳ. ඒ අනුව ධන ලකුණු ගත්තොත් මෙයාට 2යි, මෙයාට 5යි, මෙයාට 2යි, මෙයාට 1යි, මෙයාට 1යි. එතකොට මේ තියෙන්නේ marks rank highest here. Sorry මාල the name rank highest here. Mala rank highest here. Then this work done for the criteria of quality of work. ඔන්න එක criteria එකට තමයි ඕම කරේ. Then if we have 10 criteria, then we have to assess again and again considering the paired of the workers. සේවකයෝ දෙන්න ගානේ අරගෙන අර criteria 10ටම අපි ඇසෙස්මන්ට් එක කරන්න ඕනේ. ඒ අනුව තමයි සේවකයෝ ගේ පර්ෆෝමන්ස් ඉවැලියුවේට් කරන්න. අර ඉස්සෙල්ලා කිව්ව ක්‍රමයේ විදිහටම මේකෙත් පුළුවන් ක්‍රයිටීරියා පැත්තකට තියලා ඕවරෝලි AB AC AD AE ඇසෙස් කරන්න. එතකොට මේකෙ බලමු දැන් කොත් ABCD කියලා හිටියොත් A B C D E. එතකොට කොච්චර ෆෑඩ් සංඛ්‍යාවක් තියෙනවද කියලා? AB 1යි. AC 2යි. AD 3යි. AE 4යි. එතන 4යි. ඊට පස්සේ BC 1යි. BD 1යි. 2යි. BE 3යි. එතන 3යි. ඊට පස්සේ CD 1යි CE 2යි ඊට පස්සේ මෙතන DE 1යි
එයනුව කම්පයා කරන වාර ගාන එනවා 4 3 7 10ක් දැන් මේක 100ක් වගේ හිටියොත් ආයතන සෙක්ෂන් එකේ සුපර්වයිස් එක මං හිතන්නේ මුළු අවුරුද්දෙම කරලත් මේ කම්පරිෂන් එක නම් ඉවර කරන්න බැරි වෙයි මොකද ABC දැන් 100 දෙනා එකේ ඉඳලා 100 දෙනා එක එක දෙකත් එක්ක එක තුනත් එක්ක එක පහත් එක්ක එක 10ත් එක්ක එක 99ත් එක්ක 100ත් එක්ක මනිනවා ඊට පස්සේ දෙක ආපහු 100 දක්වාම මනිනවා මේක හරි ප්‍රායෝගික වශයෙන් අමාරු performance evaluation method එක but it is okay for the company or the supervisor he or she is handling only few workers පස් දෙනෙක් හත් දෙනෙක් වගේ උපරිම එකට ඉන්නව නම් මේ වගේ පෙයාර් කම්පරිෂන් එකක් සිද්ධ කරන්න පුළුවන් then force distributions force distribution force කියලා කියන්නේ අපි ඔය මේ සිංහලෙන් සමහරක් අය කියනවා by boss කියලා by boss කියන්නේ by boss එකෙන් එනවාද කියලා අහන්නේ ඒ කියන්නේ by force බලෙන් කියන එක ඒතර බලෙන් distribution බෙදා හරිනවා then under this method the performance evaluation of the employee categorized according to the post distribution post අපි distribution එකක් තියෙනවා අපි ගාව 10ක් තමයි excellent workers 10ක් නරක සේවකයෝ අපි ඒක දිහා බලාගෙන සේවකයෝ බෙදීම තමයි කරන්නේ post distribution is a technique for distributing rating that can be generated with any of the other method this method assume that widely known bell shape curve of performance exiting a given group this is the example then this is the bell shape curve then here numbers of employee their rating unsatisfactory below expectation meet expectation above expectation outstanding අපි ඉන්න සේවකයන්ගෙන් 10ක් outstanding කරනවා 20ක් above expectation කරනවා 40ක් expectation meet කරනවා 20ක් ආපහු below expectation තියෙනවා 10ක් unsatisfactory එතකොට 100ක් ඉන්නව නම් අපි 100 performance evaluate කළා 10 දෙනෙක් දානවා මෙතේට. උඩම ඉන්න 10 දෙනා outstanding workers ලා. ඊළඟ 20 දෙනා above expectation කියලා දානවා. 40 දෙනෙක් මැද ඉන්න 40 දානවා meet expectation category එකට. අන්තිම 10 දෙනා දානවා unsatisfactory කියන්නේ අඩුම ලකුණු ගනිපු 10 දෙනා unsatisfactory කියලා බෙදලා. මේක බලින් පැටවීමක් කරන්නේ දැන් සමහරක් වෙලාවට මේ unsatisfaction කියන grade එකේ ඉන්න අයට ලකුණු 65ක් 70ක් තියෙනවා වෙන්න පුළුවන් හැබැයි මේ කට්ටියට 100ම තියෙනවා නැත්නම් 99 ගානේ යන්නේ එතකොට 99යි 65යි අතර ලොකු performance distance එකක් නැහැ හැබැයි මේක බලින් distribute කරන්න හින්දා මේ 10 දෙනා ඇටිලා තියෙනවා worse කියන situation නරකයි කියන තත්ත්වය. ඒ හින්දා අපි කියන එක බලෙන් බෙදා හරිනු ලබන කාර්යඵල ඇගීම් ක්‍රමයක් කියලා. ඒකට post distribution method. Then third category එක narrative method. Then manager and HR specialist frequently are required to provide written appraisal information. Written appraisal informations. Documentation and description are the essence of the critical incidents. Then critical incident, mahithana walata matakai critical incident. The essay, rachanawa, and the field review. Mekedi me thunkramedima critical incidents, essay, field review waladi documentation and description are essence කියලා කියනවා අත්‍යවශ්‍යයි කියලා කියනවා these record describe an employee action rather than indicating an actual rate
Then plus one critical incidents. Critical incident kiyanne mokadda? In the critical incident, manager keep a written records. And manager kiya tiyaganna written records of the both highly favorable and unfavorable action in the employee performance. දැන් මොකද critical incident කියලා කියන්නේ දැන් අපි හිතමු මේක තමයි normal behavior එක සමහරකට මම මේක විස්තර කරලා ඇති normal behavior එක එතකොට දැන් අපි හිතමු හරි සේවකයෙක් වැඩට ඇවිල්ලා උදේ ඉඳන් හවස වෙනකන් දිනවල නිවැරදිව පිළිවෙලට time එකට කරලා තියෙනවා එතකොට ඒක තමයි normal behavior මේ විදිහට තමයි අපි අපේක්ෂා කරන්නේ සේවකයෙක්ගේ මේ real expected behavior මේක තමයි normal behavior normal behavior mean the expected behavior however in sometimes some employees show good behavior than the normal behavior normal behavior කි උඩ තියෙන චර්යාවන් ඉදිරිපත් කරන වෙලාවල් තියෙනවා ඒ වගේම සේවකයෝ සමහරක් වෙලාවට bad incidents අපි හිතමු හොරකම් කරනවා ගහ ගන්නවා ඒ වගේ දේවල් වැඩ කරන තැනදී බොනවා කුටු ගන්නවා මේ වගේ දේවල් මේ පල්ලෙහාට lead කරපු يعني unacceptable behaviors අපි කියනවා negative incidents කියලා The manager periodic concern in the period manager has to record what are the good incident of the worker and the bad incident of the worker then finally reviewing the good and the bad then decide what is the level of performance then here the example critical incident schedule production for plant target එක තමයි 90% utilization of person and machine in the plant other delivered on time sorry orders delivered on time the critical incident එක institute new production scheduling system decrease late order by 10% last month increase machine utilization in plant by 20% last month then me 90 ganna target ekata me pudgalaya sevakaya alut production schedule ekak introduce karala ara late orders 10 ekunuth machine utilization ek 120 ekunuth udawadi karala tiyena eka thona positive positive side එක ඊට පස්සේ supervisors procurement of raw material is inventory control minimize inventory cost while keeping adequate supply on hand minimum inventory cost එකකට තමයි supply on hand තියාගන්න let inventory storage cost raise 15% last month on 15% storage cost එක මේ worker වැඩි කරලා තියෙනවා coverage part A and B by 20% unordered part C by 30% මේක තවත් විස්තර කරලා තියෙනවා එතන මේක negative incident එකක් විදිහට කියනවා මේක positive incident එකක් මේක negative incident එකක් හරි ඔය විදිහට manager ට මේව වාර්තා කරගෙන තියාගෙන වර්ෂයේ අවසානයේදී performance evaluation එකක් කරන්න වෙයි. එතන මේකේ තියෙන ප්‍රධාන දුර්වලතාවය තමයි මැනේජර්ට additional work එකක් එකතු වෙනවා හැමතිස්සෙම HR manager ට නෙවෙයි. අපි දුම් production section එකේ ඉන්නවා production manager ට additional activity එකක්. එතකොට production manager ක ප්‍රධාන target එක නම අතරව තවත් තව කාර්යයක් එකතු වෙනවා
පොතක් තියාගෙන සේවකයෙක් කරපු හොඳයි සේවකයෙක් කරපු නරකයි ලියන්න. ඒකට ඒක සමහරක් කරාට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි එක තමයි essay. බොහොම සරල ක්‍රමයක් essay ක්‍රමී preform නිදහස්. නිදහසේ ලියන්න පුළුවන්. දැන් මම ඔයාලට දීපු assignment එක නිදහසේ ලියන්න අමාරුයි. ඒකේ format එකක් තියෙනවා. ඒක ඇතුලේ බොහොම අඩු නිදහසක් තියෙනවා. නමුත් මම කිව්වනම් තෝරා ගනිපු company එකේ HR practice එක ලියන්න කියලා ඕන විදිහට ලියන්න පුළුවන්. Preform. මේකත් එහෙම අපි කොලයක් දීලා අපි කියනවා ඔයාගේ evaluation එක කරන්න ඔයාම. ඒක essay එකක් කරන්න ලියන්නේ. මම මෙහා නැත්තම් මෙහා මෙහා මම මෙහෙමයි මෙහෙම කරා මගේ මේ අවුරුද්ද තුල මෙච්චර දේවල් කරා මම කස්ටමර්ස්ලට මෙහෙම විදිහටයි සැලකුවේ මට කස්ටමර්ස්ලා රෑන්ක් කරලා තියෙන්නේ මෙහෙමයි ඈ ඔහොම කියලා අපිට ලියාගෙන යන්න තියෙන්නේ the manager to write a short essay describing the each employee performance දැන් මේක කියන්නේ manager ලියන කතාවක් මේක self වෙන්නත් පුළුවන් manager වෙන්නත් පුළුවන් during the rating period දැන් manager ලියනව නම් තියෙන ප්‍රශ්න තමයි වර්ක් ගැන හරි විස්තරي ලියයි හැබැයි මැනේජර්ට වෙනවා වර්කර්ස්ලා 10ක් ඉන්නව නම් රචනා 10ක් ලියන්න විස්තර 10ක් ලියන්න තමන් ලියනව නම් තමන් ගැන බොහොම ලොකුවට මෙතෙන්දි essay එකක් ලියන්න ඒ දුර්වලතාවය නැති කරගන්න පුළුවන් මෙන්න මේ විදියට ෆෝම් එකක් ඩිසයින් කරන්න මේක බලන්න මයිතන පේනවා ඇති මේ මේ ෆෝම් එක අනුව අපිට තියෙන ස්පේස් එකක් ඉවලුවේෂන් එකට එතකොට අපි ප්‍රශ්නයක් අහනවා what were your most significant work related accomplishment මොනාද work related achievement කියන එක අහන්නේ include project assignment new skills knowledge screen තෝරන මේ space එක තුල අපි ලියන්න ඕන උත්තරේ මේකට. එතකොට අර essay එක යම් කිසි ප්‍රමාණයකට break down කර ගන්න පුළුවන්. අපිට ඕන criteria වල. එතකොට ඒ විදිහට what did you accomplish that you had planned on accomplishing? Why? What are your goals for the next evaluation period? How will you accomplish this goal? How Can your supervisor help you to work more effectively and support your goals? මේ විදිහට අපිට essay එක කඩලා දුන්නොත් අපිට හොඳ essay එකක් ගන්න බැරි වෙන්නේ නැහැ. Then field review. Then field review approach can include the HR department as a reviewer. So HR department එක තමයි reviewer වෙන්නේ. Or completely independent reviewer from outside of the organization. HR department එක එහෙම නැත්නම් outside reviewer කෙනෙක් ගන්න. ඒකට අපි කියනවා field review කියලා. In the field review, the outside reviewer become an active partner in the rating process. The main benefit of the field review method is we can do the performance evaluation without biasness. Bias එකක් නැතුව බොහොම fairly අපිට performance evaluate කරන්න තියෙන එක ක්‍රමයක් තමයි field review කියන එක. හතරවෙනි ක්‍රමය හතරවෙනි categorization behavioral objective method in an attempt to overcome some of the difficulties of the method just described several different behavioral approaches have been used behavioral approaches hold promise for some situation in overcoming some of the problem with the with other method then අපි ඉස්සෙල්ල කතා කරපු මෙතඩ් වල විවිධ වැරදි අඩුපාඩු කම් තිබුණු හින්දා ඒවා නැති කරගන්න අපි මේ ක්‍රමයේ ඉදිරිපත් කළා තියෙනවා මේ ක්‍රමයේදී ප්‍රධාන ක්‍රම කිහිපයක් තියෙනවා බාස් behavioral anchored rating scale behavior observation scale behavior expectation scale වගේ දේවල් මේවා ටිකක් සංකීර්ණ පොඩි කාලයක් ගත වෙන මෙතඩ් මම ඒ හින්දා මෙතෙන්දි කතා කරන්න යන්නේ අපි
මධ්‍යම ප්‍රමාණයේ හෝ සුළු ප්‍රමාණයේ ව්‍යාපාරයක් කරන කෙනෙක් කරන අය විදිහට මේ වගේ මෙතඩ් එකක් පාවිච්චි කරාම හොඳටම ප්‍රමාණවත් පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් කරනවා නම් ආයතනයක් තුල වගේ බොහොම සරල ක්‍රමයක් පාවිච්චි කිරීම වඩාත් හොඳයි ඔය ලොකු දඩ මොඩල් දාගෙන නටන්නේ නැතුව හරි ඊළඟට අපි බලමු පර්ෆෝමන්ස් ෆීඩ්බැක් කොහොමද පර්ෆෝමන්ස් ෆීඩ්බැක් එකක් දෙන්නේ කියලා කියන්නේ most of the time in our country company evaluate the employee performance without this this step feedback step then they gather the data and evaluate the data finally make the decision then store the documents බොහෝ වෙලාවට ඒ ගන්න තීරණේ මොකද්ද කියලා දන්නේ salary එක increment එක දුන්නොත් මෙයා හරි කියලා හිතනවා එහෙම නැත්නම් bonus එකේ ප්‍රමාණය අනුව සමහරක් වෙලාවට හිතා ගන්න පුළුවන් තමන් මොන category එකේද කියලා otherwise then there is no any idea about the performance evaluation there is no idea about the work of the performance evaluation however in the good practice after reviewing the employee performance then we have to arrange a session with the employee session එකක් පවත්වන්න ඕන why we are conducting session to give the feedback feedback එකක් දෙන්න ඕන ප්‍රතිපෝෂණයක් දෙන්න ඕන මෙන්න මෙහෙම තමයි ඔයාලගේ කාර්යඵලය අගෙව්වේ මේවා හරි මේවා වැරදි මෙතන දුර්වලයි කියලා අපි සේවකයට කියන්න ඕන දැන් ලංකාවේ ලංකාවේ විභාග ක්‍රමයේ ගත්තම විභාග ක්‍රමයේ තුල කොහෙවත් නැහැ නේ විභාගයට උත්තරේ ලියපු ළමයට දීපු මාක්ස් හරිද කියලා බලන්න තන දැන් විශ්වවිද්‍යාලයක වුණත් ළමයට අවස්ථාවක් නැහැ ප්‍රශ්න පත්‍රේ දැන් අපි හිතමු ඔයාලා විභාගෙට ලියනවනේ දැන් මම හිතුව මං ආශ්‍රිතත් එක තරහයි එතකොට මට පුළුවන් ආශ්‍රිතගේ ලකුණු 20ක් විතර කපලා එතකොට දැන් පාස් වෙලා තියෙන ග්‍රේඩ් එකක් නැහැ හැබැයි එතකොට ආශ්‍රිතිත ඒක ක්ලේම් කරන්න නැත්නම් කම්ප්ලේන් කරන්න කරයි කියලා මගේ මාකින් සිස්ටම් එක මම පෙන්නන්නේ ලංකාවේ ළමයට කවදාවත් ඉවැලියුේෂන් එක මොනේ කොහොමද කියලා දෙන්නේ නැහැ. તો ළමයේ විභාගෙදී අපි තුන් ප්‍රශ්නයක් තියෙන ඒ ප්‍රශ්නෙට එයා හිතන මේක තමයි බෙස්ට් ආන්සර් කියලා ආන්සර් එක ලියනවා. හැබැයි ඒක වැරදි. ඒකට ඒක වැරදි කියලා දන්නේ ඇසෙස විතරයි. ළමයා දන්නේ සමහරක් වෙලාවට මුළු ජීවිත කාලෙම ළමයේ හරි කියලා හිතන්න වෙනවා. તો ලොකු වරදක් තියෙනවා. ලංකාවේ මම හිතන්නේ SB දිසානායක ගියාණ්ඩුව කාලෙදී ඔය යෝජනාව ගෙනාවා මෙතන ඒකට ආචාර්ය මණ්ඩලයේ විරෝධයක් තිබුණා ඒ හින්දා ළමයිට දැන් අපීල් කරන්න පුළුවන් අපීල් කරා කියලා අදුමතරමේ අර A level O level වල නම් රීස්ක්‍රූටින් යනවනේ එහෙමවත් මේකෙදි වෙන්නේ නැහැ එහෙම අපීල් කරා කියලා අපි ගණන් ගන්නෙත් නැහැ හැබැයි හරිම දේ තමයි ෆීඩ්බැක් එකක් දෙන්න ඕන ඉවැලියුේෂන් එකක් වුණාම ප්‍රශ්න පත්‍රේ දීලා සමහරක්ලාවට අපි එකතු කරන දේවල් වැරදෙන්න පුළුවන් සමහරක් කෑලි අපි දැකලා නැති වෙන්න පුළුවන් උත්තරේ ඈ අපි තුන් කොටස් 10ක් විතර තියෙනවා කොටස් 9යි බලලා තියෙන එක කෑල්ලක් බලන්නේ ඔහොම කේස් එකක් පහුගිය කාලේ මම හිතන අවුරුදු දෙක තුනකට කලින් වෙච්ච එකක් පහුගිය කාලේ තමයි කෝට් එකෙන් ඩිසිෂන් එක දුන්නේ ඒ ළමයා ඉන්ක්‍රීස් වලට එකක් නැතු ළමයා අන්තිමේදී නඩු කියලා ඒ ළමයා අම්මයි උසාවියෙන් ඒක අරන් දුන්නේ. එතකොට මේ ෆීඩ්බැක් කියන එක පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් එකක් කරා නම් අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. එතකොට ඒක කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි ටෙල් ඇන්ඩ් සෙල්. මේක බොහොම මේ ඔටෝක්‍රැටික් ස්ටයිල් එකක්. This is autocratic style. Then tell and sell දෙනවා කියනවා විකුණනවා. The supervisor tell the employee the results, performance appraisal and explain the reasons why appraisal is correct. ඔයා මෙහිමයි මේ පැත්ත වාගේ වැරදි, ඔයා මේ පැත්ත වැරදි කියලා කියන්නේ මෙන්න මේ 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 අවස්ථාවේදී ඔයා මේ විදිහට හැසිරලා තියෙනවා. කිව්වා දැන් යන්න කියනවා යන්න කියනවා. Then tell and sell. Then second method tell and listen. Supervisor tell the employee results of performance appraisal and
listen to the employee response. The mama kino wa wage grade එක මේක වාගේ මෙන්න මේ දුර්වලතාවය නිසා කියලා. ඒ කිව්වට පස්සේ listen කරනවා. ඒ කියන්නේ සේවකයට උත්තරයක් දෙන අවස්ථාවක් දෙනවා. සේවකේ කියනවා මගේ මේ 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 පැත්ත අඩු වෙන්න හේතුව මෙන්න මේවා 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 නිසා කියලා. දැන් ලංකාව වගේ ඔක දෙන්න කිව්වොත් tell and listen method එක සමහර කාලාට සේවකයෝ පැය ගණන් උත්තර කියයි එහෙම උනේ කොහොමද කියලා. Then third one, problem solving method. The supervisor acts as a coach to assist the employee in setting their own goals and evaluating their own performance. මේකෙදි කියනෝ ඇත්තටම දෙන්න එකතු වෙලා සේවකේ ගාව තියෙන ප්‍රශ්නය අඳුරගෙන දෙන්නම එකතු වෙලා ප්‍රශ්නෙට විසඳුම් හොයන්න කතාවක් තමයි මේ feedback session එකේදී තියෙන්නේ. ඊළඟට combine of tell and sell method and problem solving method. මේ ඉස්සෙල්ලා කියපු තුන මෙන්න මේ පහත විදියට අපිට එකතු කරන්න පුළුවන්. First part of feedback session is tell and sell. And tell and sell can is sell them. You know, focus on the past. Supervisor tell the employee the results of the performance appraisal and explain the reasons why the appraisal is correct. That means that part tell. Supervisor tell the employee about any administrative decisions that were made. එතකොට මේ දැන් performance evaluation එක මත ගනිපු administrative decision එක කියන මොකද්ද pay increase එකක් වුණාද නැද්ද වුණා නම් කොච්චර ප්‍රමාණයින්ද කියලා කියන. එතකොට දැන් performance evaluation එක අනුව ගනිපු තීරණේ කියලා තීරණයට තියෙන ප්‍රතිචාරයත් මේ ඒකට හම්බෙන දේ කියලා ඉවරයි. Second part of the feedback session problem solving focus on the future. ඉස්සරහදී ආ බලගෙන supervisor act as a coach to help the employee identify barriers to improve the future performance. ඔන්න අපි දෙවෙනි සැරේදී අපි සේවකයට problem solving එකක් ගන්න. එතකොට සේවකයට tell and sell method එකයි problem solving එකයි කියන දෙකම එකට එකතු කළා මෙතන තියෙනවා. Then rate errors. Then performance evaluation කරන්නේ කවුද? අපි. එතකොට අපි කියන්නේ human. Then as a human we are always we can't always or not most of the time maintain the 100% accuracy, 100% correctness, accuracy. සියයට 100ක් accuracy එකක් තියාගන්න බෑ. නේද errors එනවා. විශේෂයෙන්ම subjective දේවල් measure කරන්න ගියාම errors එනවා. Subjective දේවල් measure කරන්න ගියාම errors එනවා. එතන මේ errors මොනවාද කියලා බලමු. එතකොට errors එන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. මේ rate errors problem of varying standards when appraising employees, a manager should avoid using different standard and expectations for employee performance similar job which is certain to incur the anger of employee. Then when we are assessing the employee performance, sometimes there may be a variance of the standard. ඔක ප්‍රශ්න පත්‍ර බලන කොටත් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් ප්‍රශ්න පත්‍රයක අපි හිතමු ප්‍රශ්න පත්‍ර 50ක් තියෙනවා නම් ඒක කෙනෙක් ප්‍රශ්න පහකට උත්තර ලියලා දීලා තියෙනවා. සමහරක් අය ප්‍රශ්න පත්‍රෙන් පත්‍රයට බලනවා. පළවෙනි ප්‍රශ්න පත්‍රය ගත්තා. ඒකේ පළවෙනි ප්‍රශ්න 2 3 4 5 බලලා පැතිකිනියන. ඊට පස්සේ දෙවෙනි එක ගන්න. දෙවෙනි එකේ අරගෙන පළවෙනි ප්‍රශ්න බලනකොට දැන් අරයට දීපු පළවෙනි ප්‍රශ්නේ ලකුණු වලින් යාට දෙන ලකුණේ ඔන්න ලොකු ප්‍රශ්නයක්. මොකද අර ප්‍රශ්න පහම කම්ප්ලීට් කළදී. ඒක ස්ටෑන්ඩඩ් එක වෙනස් වෙන්න පුළුවන්. ස්ටෑන්ඩඩ් එක වෙනස් වෙන්න පුළුවන්. දැන් මම නම් බොහෝ වෙලාවට කරන්නේ පළවෙනි ප්‍රශ්න සේරගේම බලාගෙන යනවා. දෙවෙනි ප්‍රශ්න ඊළඟට බලනවා. තුන්වෙනි ප්‍රශ්න ඊළඟට බලනවා. ඒතර හතරවෙනි ප්‍රශ්න ඊළඟට බලනවා. එතකොට අර
उपरीम अडवेटी प्रश्न एक तो मैं वहाँ सी थी तो रेट एरर तो फिर स्टैंडर्ड बिना से ना पुलो तो रीसेंसी इफेक्ट रीसेंसी इफेक्ट क्या लगे ना अरे मांग इससे लगे हुआ गया आप ही तुम हो आप एक कार्य पल आगे में दिसंबर 30 जनवरी एक एकाई एक इंदला दोलहाई 30 तो मैं खाली दोलहाई 30 එතකොට මෙතෙන්දී අපි පර්ෆෝමන්ස් ඉවැලුවේට් කරන්නේ එතකොට අපිට වැඩි මතකයක් තියෙන මේ ටික අපිට මේ පැත්ත මතකයක් නැති වෙන්න පුළුවන් අන්න ඒකට අපි කියනවා රීසන් ඉෆෙක්ට් මේ පර්ෆෝමන්ස් ඉවැලුවේෂන් එකට බලපාන රීසන් ඉෆෙක්ට් එක ඈ ඕවර්ඕල් ඉෆෙක්ට් එක නෙවෙයි ඕවර්ඕල් නම් මෙතන ඉඳලා මෙතෙන්ට වෙන්න එපා හැබැයි අපි ගන්න රීසන්ට් ඉෆෙක්ට් එක රේට් ගිව් ග්‍රේටර් වේ ටු රීසන් ඉවෙන්ට් වෙන් අප්‍රේසින් ඇන් ඉන්ඩිවිඩුවල් පර්ෆෝමන්ස් එතකොට මේකත් වැරදි දෙයක් හා අදීසියත් මේ හරියේ හොඳ කරපු මිනිස්සෙක් මේ හරියේදී වැරද්දක් කරොත් එතකොට සම්පූර්ණම එයාගේ පර්ෆෝමන්ස් වැරදි විදියට යන්න පුළුවන් එතකොට ඒක වරදක් ඊට පස්සේ ට්‍රෙන්ඩ් සෙන්ට්‍රල් ටෙන්ඩෙන්සි ලීනියන්සි and strictness then ඔයාලගේ දැකලා ඇති සමහරක් වලට මේ ප්‍රැක්ටිස් කරලා ඇති සමහරක් ගුරුවරු ඉන්නෝ ලකුණු දෙන්නේ කොච්චර හොඳට ලිව්වත් මුළු ගෲප් එකේ එක අටයි අනිසේටම ඒ වලට පල්ලිය තමයි ඉන්නෝ ප්‍රීමින් ලකුණු දෙන්න පන්තියේ BC හොයා ගන්න බැහැ සීරම A - A තව කොටසක් ඉන්නවා ඇවරේජ් උඩත් නැහැ යටත් නැහැ මැද කොටස. එතකොට ඕ ටික අඳින්න පුළුවන් මෙන්න මේ විදියට. අපි ගත්තොත් මේක තමයි ඇවරේජ්. ඇවරේජ්. එතකොට අපි හිතමු මේක 50 මෙතන 75 මෙතන 25 මෙතන 25 එතකොට central tendency එකේදී central tendency එකේදී මේ මැද විතරයි යන්නේ මැද central tendency එකේදී මේ මැදින් යන මෙන්න මේ මොකද මේ central tendency එකේදී මැදින් යන්නේ සමහරක් වෙලාවට ඉල්ලලා තියෙනවා නම් ලකුණු 75ට වැඩියෙන් හරි ලකුණු 25ට අඩුවෙන් හරි ලකුණු තියලා තියෙනවා නම් ඒකට හේතු මොනවාද කියලා අහලා තියෙනවා නම් එතකොට ඒ වගේ වෙලාවකදී හේතු ලියලා ඉන්න බැරි හින්දා evaluate කරන්නේ 75ට අඩු වෙනොත් 25ට වැඩි වෙනොත් ලකුණු දාගෙන දාගෙන යනවා එතකොට කිසිම කෙනෙක් ඒත් නැහැ කිසිම කෙනෙක් fail උත් නැහැ ये देखिए तो मैं मितने थी ये तो पास से समाहरण का इन्नवा लीनियन बहुत मर रिलैक्स ए वाके आये लखनु देने मीन ने मीन मी पैदे एक हदीसी तमाई एक एक दिन एक मी पैदे तभी lenience බොහොම lenient විදියට evaluation එකක් අම්ම කෙනාට වගේ B+ A- වගේ තමයි තියෙන්නේ ආයතනිකුණත් එහෙම ඊට පස්සේ තුන්වෙනි එක තමයි සමහරක් ඉන්නවා හරි strict
බොහොම ස්ට්‍රික්. එකෙක් දෙන්නෙක් තමයි මෙන්න මෙහෙම උඩට ගිහින් තියෙන්නේ. අනිත් සේරම මේ 25ට පල්ලෙහා 50ට පල්ලෙහා තමයි රිසස්ටි ඉවැලියුේෂන් එක තියෙන්නේ. එතකොට මෙන්න මේ එරර් එකට අපි කියනවා රීසන් සෙන්ට්‍රල් ටෙන්ඩෙන්සි, ලීනියන්සි ඇන් ස්ට්‍රික්ට්නස් එරර්ස් කියලා. එතකොට පර්ෆෝමන්ස් ඉවැලියුේෂන් එක මේ වගේ දේවල් වෙන්න බැහැ කියන එක තමයි කියන්නේ. Then rate of bias occur when raters value unfairness, misrepresent the rating. Rate of bias may be unconscious or quite intentional. Then sometime without conscious we are biased. අපි දන්නේම නැතිව අපි බයස් වෙලා තියෙන පුළුවන් ගමට, ඉස්කෝලෙට, ජාතියට, ඉන්න පළාතට, ඥාතිත්වයට වගේ දේවල්. ඒකේ බරපතලම තත්ත්වය වෙන්නේ අපි හිතාමතා කරන බයස්. අපට දෙන්නම් මගේ එකෙක් තමයි මම ලකුණු දෙන්නේ කියලා අපි හිතනවා නම් අන්නේ බයස්නස් එක බොහොම වැරදි. ඊට පස්සේ හේලෝ ඉෆෙක්ට්. Halo effect කියලා කියන්නේ අර දැන් අපි මෙතන performance evaluation එක කරන්න criteria අපි හිතමු පහක් තිබුණා කියලා. මේ පහෙන් අපි දැන් මේ පහේම එකතු වෙන තමයි කෙනෙක්ව assess කරන්න ඕන. එතකොට මේක interval එකක් තියෙන එක. නමුත් assessment එකේදී අපි හිතමු එයාගේ පළවෙනි criteria එක. අපි හිතමු punctuality හැමදේම නීට් එකට වෙලාවට ඇවිල්ලා වැඩ කළා තියෙනවා. ඒක good හින්දා පළවෙනි criteria එක good හින්දා හෝ යම්කිසි criteria එකක් good හින්දා මේ criteria එක දිහා බලාගෙන අනෙකුත් criteria good කියලා overall effect එක good කියලා දෙනවා නම් අපි කියනවා halo effect. Halo effect එක criteria එක හොඳ නම් ඒ හොඳ මත අනිකුත් criteria හොඳයි කියලා කියනවා නම් අපි ඒකට කියනවා halo effect කියලා. ඕකෙම අනිත් එක තමයි horn effect. Horn effect එකේදී වෙන්නේ මේ criteria පහෙන් එකක් bad නම් මේ බෑඩ් කියන රීසන් එක බේස් කරගෙන අනිත් සේරම දේවලුත් ඇසස් කළා බෑඩ් කියලා අපි ඉවැලුවෙත්. අතන ගුඩ් වෙනවා මෙතන බෑඩ්. හේලෝ ඉෆෙක්ට් එකයි හෝන් ඉෆෙක්ට් එකයි කියලා අපි කියනවා. ඉට්ස් කන්ට්‍රාස්ට් එරර්. කන්ට්‍රාස්ට් එරර් කියලා කියන්නේ ද කන්ට්‍රාස්ට් එරර් ඉස් ද ටෙන්ඩෙන්සි ටු රේට් employee relative to the other people rather than to performance standard. Performance standard එක නෙවෙයි අපි මෙතෙන්දි බලන්න. මෙතෙන්දි අපි බලලා තියෙන්නේ අර යා කොහොමද එයාට වඩා මෙයා හොඳයි. එයාට වඩා මෙයා නරකයි කියලා. දැන් ඔය අපේ රටේ බොහෝ වෙලාවට ජනාධිපති වෙන අගම මේ පාර්ලිමේන්තු මැතිවරණ වල ඡන්දය දෙන්නේ contrast එක අනුව ඉස්සෙල්ලා හිටපු අය හොඳ නැති ඉන්න මේ අය හොඳ වෙයි කියලා දෙන. ඊට පස්සේ මේ අය නරක වෙනකොට මේ අය නරකයි ඉස්සරහට එන උන් හොඳයි කියලා එතෙන්ට. අපි ඉවැලියුේෂන් කරන්නේ ස්ටෑන්ඩඩ් එක නෙවෙයි. අපි ඉවැලියුේට් කරන්නේ තව පුද්ගලයෙක් එක්ක. දැන් මේ ඊයේ මම දැක්කා පෝස්ට් එකක් දාලා තියෙනවා හිටපු ජනාධිපතිතුමා දාලා දෙන්නෙක් මල් දෙක තුනක් කියලා වඳිනවා. අනේ අපිට සමාවෙන්න අපි හිතන් හුටන් කියලා කිව්වයි. එතකොට දැන් මේ කම්පැරිෂන් එකක් නිකරන්නේ එයාට සාපේක්ෂව දැන් මෙයා නරකයි. ඒ හින්දා එයාට ඒ කාලේ බැනපුවට සමාවෙන්න කියලා දාන. එතකොට කන්ට්‍රාස්ට් එකක් තමයි එතන තියෙන්නේ. අපි මේ දෙන්නව ඇසස් කරන්න ඕන ස්ටෑන්ඩඩ් පාවිච්චි කරලා. ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා නම් ක්‍රයිටීරියා තියෙනවා නම් ඒ ක්‍රයිටීරියා අනුව ඇසස් කරොත් කවුද හොඳ කවුද නරක කියලා අපිට ගණනය කරගන්න පුළුවන්. නමුත් අපි කරන්නේ තව කෙනෙක්ව පාවිච්චි කරලා එයා අනුව තව කෙනෙක්ව ඇගීමකට ලක් කරන එක ඒක කන්ට්‍රාස්ට් එක කියලා කියනවා. හරි. ඔය ඇති PE සම්බන්ධයෙන් මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් උත්තර දෙන්න පුළුවන්. What are the step you have to follow when you are going to introduce a new PE system for your company? What are the steps
what are the steps you have to follow when you are going to introduce a new PE system for the company, your company. Meka nikan hitala balannako karanna puluwanda kiyala. Samaharak kalaata dan field eke inna ayata man hitanne dantamat PE system methi. Samaharak kalaata honda PE system methi, samaharak kalaata saamaanya mattame PE system ekak pawichchi karanna wenna puluwan. Samaharak ay hitan inna wenna puluwan PE system ekak hadanawa kiyala. ඕනම දෙයක් කරාට කමක් නැහැ මිනිසුත් එක්ක හැබැයි ඒකෙදි P විතරක් නෙවෙයි අනිකුත් මේ කියන හැම HR activity එකකදීම HR strategy එක හොඳ වෙන්න පුළුවන් හැබැයි ඊට වඩා හොඳ වෙන්න ඕන implementation strategy එක ලංකාවේ ගොඩාක් strategic management fail වෙනත් හේතුව තමයි implementation strategy එකක් නැහැ හරිනේ කියන්නේ යම් කිසි ප්‍රොජෙක්ට් එකක් ගත්තොත් මේක ඉම්ප්ලිමන්ට් කරන්න ස්ට්‍රැටජි එකක් තියෙනවා. ඒ කියන්නේ අපි හිතමු ප්‍රොජෙක්ට් එක ඉම්ප්ලිමන්ට් කරනකොට මිනිස්සු විරුද්ධ නම් ඒක කොහොමද නැති කරගන්නේ කියලා අපිට ස්ට්‍රැටජි එකක් තියෙනවා. හා මම හිතන්නේ මම කියලා ඇති ටෙලිකොම් එකේ කොහොමද ටෙක්නොලොජි කන්වර්ට් උනේ කියලා මම හිතන්නේ මම පළවෙනි දවසේ කිව්වා. හරිය බොහොම ලස්සනට ඒ කට්ටිය ඒ චේන්ජ් එක ඉම්ප්ලිමන්ට් කරා. ඔටෝමැටිකලි චේන්ජ් කරා. මිනිසුන්ට හිතා ගන්න බැ අන්තිමේදී චේන්ජ් වෙලා. ඒ වගේ ස්ට්‍රැටජි එකක් තියෙනවනේ මිනිසුන්ව චේන්ජ් කරන්න. අලුත් සිස්ටම් එකක් ගෙනල්ලා බස්සනකොට දැන් බලන්න අපි පොහොර ගන්න. දැන් ඒ දවස්වල අපි කිව්වේ වසකනවා ඒ දවස් නෙවෙයි දැනුත් කියන වසකනවා. එතකොට ජනාධිපති කිව්වම කාබන් පොහොර ගේනවා කියලා දැන් මොන්න අපි ඒකට බලන්න. එතකොට මේක තමයි මේ ස්වභාවය. जनाधिपति ඒ බ්ලේම් එක ගොවියෝ පැත්තට යවන්න තිබුණා. හැබැයි ඒකට හොඳ ස්ට්‍රැටජි එකක් තියෙනවා. ඉම්ප්ලිමන්ටේෂන් ස්ට්‍රැටජි එකක් කියලා අපි ඒකට. ඉතින් ඕනම HR ස්ට්‍රැටජි එකක්, ප්‍රොසෙස් එකක්, සිස්ටම් එකක් ඕනම HR දෙයක් කරන්න යනවා නම් ඒක කරන්න ඕන කොහොමද කියලා ඔළුවෙන් හිතන එක වඩාත් වැදගත්. හරි. අද තව මට තව පාඩමක් තියෙනවා. මේ මගේ පාඩම අර ඊයේ වගේ මම රෙකෝඩ් කළේ වන්න ඒක පොඩි පාඩමක් තියෙන විනාඩි 25ක 30ක වගේ මම මේක රෙකෝඩ් කළේ වන්න මොන හරි ප්‍රශ්න තියෙනවද Hello sir Oh Hello Oh sir දැන් අර P methods අපි යූස් කරනකොට ඕ එතකොට අපි මේ හයිරාකි එක පිළිබඳව කන්සිඩර් කරන්න ඕනද? අනිවාර්යයෙන් කියන එක ෆෝස් ඔව් එතකොට අර ඕගනයිසේෂන් එකේ තමයි එක P මෙතඩ් එකක් නෙමෙයි බෑ ස්ටෙප් බයි ස්ටෙප් වෙනස් කරන්න පුළුවන් අනිවාර්යෙන් ඒ ජොබ් හරි විදියට නම් ඉතින් ජොබ් කැට සිමිලර් ජොබ් කැටගරීස් වලට වෙන වෙනම P සිස්ටම් තියෙනවා දැන් අපි තුන් පහල කැටගරි එකට එකක් කියලා ගත්තොත් एक दिन अभी तुम पहल कैटेगरी क्लार्क ऑफिस वर्कर्स ड्राइवर्स दिग्गे वर्क कंडीशन विना मट एक नमत हायरार्की जॉब के नीचे अदर में क्राइटीरिया विनाशकिरी सिद्ध वेन्न හැබැයි මෙහිමයි තර ඉම්ප්ලිමන්ට් ස්ටේජ් එකේදී ඕවරෝල් හැමතෙම එකක් දීලා පහු වෙනකොට තමයි අර ඒ ඩෙවලොප්මන්ට් වලට යන්නේ. තව ඒකෙදි බෙස් මෙතඩ් එකක් කියලා එහෙම නැහැ නේ සර්. කියන්නේ සාමාන්‍ය අපි ගත්ත බෙස් මෙතඩ් එකට නෙමෙයි මේක. එහෙමයි. මට බෙස් මෙතඩ් එකක් කියලා කියන්නේ අපේ PE ඔබ්ජෙක්ටිව් එක අනුව තමයි ඒක තීරණය වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට අපි PE එක කරන්නේ
සැලරි ඉන්ක්‍රිමන්ට් එකකට නම් එහෙම නැත්නම් බෝනස් දෙන්න නම් එතකොට සිස්ටම් එක එක විදියක් විය යුතුයි. හැබැයි අපි P එක කරන්නේ සේවකින්ගේ ට්‍රේනින් නීඩ්ස් අයිඩෙන්ටිෆයි කරගන්න නම් අන්නේ වෙලාවේදී තව ක්‍රමයක් වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට සේවකයන්ගේ ට්‍රේනින් නීඩ් අයිඩෙන්ටිෆයි කරගන්න නම් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ 360 ඩිග්‍රි මෙතඩ් එකට හතර වටේම ඩේටා ගැදර කරන්න පුළුවන්. හැබැයි ඒක හරියන්නේ නැහැ සැලරි ඉන්ක්‍රිමන්ට් එකක් දෙන්න යනවා. එතකොට සැලරි ඉන්ක්‍රිමන්ට් එකක් හරි ප්‍රොමෝෂන් එක දෙන්න හරි පර්ෆෝමන්ස් ඉවලුවේට් කරනවා නම් මගේ පිය කොහොමත් මම හොඳයි කියන්නේ. ඈ ඌ දන්නව නම් මේක ප්‍රොමෝෂන් එකටයි යන්නේ කියලා. හැබැයි මගේ ඩෙවලොප්මන්ට් එකට එනවා කියලා දන්නව නම් ට්‍රේනින් නීඩ්ස් අයිඩෙන්ටිෆයි කරන්න කියනවා නම් එයා මගේ ගැන හොඳ ප්‍රොෆයිල් එකක් දෙයි. එතකොට මේ සිස්ටම් එකම PE ඔබ්ජෙක්ටිව් එක අනුව වෙනස් වෙන්න පුළුවන්. ඇසෙස් කරන කෙනා, ඇසෙස් කරන ක්‍රයිටීරියා, ඇසෙස් කරන මෙතඩ් එක ඒ සේරම දැන් අර ටෙල් ඇන් සෙලින් වුණත් එහෙමයි. දැන් අපි මෙතෙන්දී අපි කිව්වේ මේකේ දැන් අපි සැලරි ඉන්ක්‍රිමන්ට් එකක් වගේ නම් ටෙල් ඇන් සෙල් දුන්නම ඇති. හැබැයි අපි එම්ප්ලොයි නීඩ් ඩෙවලොප්මන්ට් එකට යනවා නම් ප්‍රොබ්ලම් සෝල්වින් එකක් හොද වෙන්න පුළුවන්. ටෙල් ඇන් සෙල් එක මදි. ඔව් තව ප්‍රශ්න. Thank you sir. ඔකේ තව මොනා හරි තියෙනවද? හරි එහෙනම් අපි හෙට එකමාරට ආපහු හම්බෙමු. මම අද අවසට අර අනිත් කොටස රෙකෝඩ් කරගන්න පුළුවන් වුණා. රෙකෝඩ් කළා අද රෑම ඒ ටොපික් එක දාන්න. නා හැම දිනාටම සුබ දවසක්. Thank you sir. Thank you. Thank you sir. Thank you sir. Thank you. Thank you sir.